प्रकाशर पत्कर नमेनि पार्लमेंतुवे मैथि महामैथिवरणे पैत्तेन अगोस्तु पस्वेनि दिन मैथिवरणेन पस्से जनता विसिन तोरा पत्कनु लबन्ना वू मंत्री वरुण देशी विसिपहा पार्लमेंतुवे संयुतिये केने पक्षानु संयुतिये कुमन आकारयकिन वेदगिन पुरोकथनयक् तमयि अद अपिट करन्न वेन्ने मे पिलिबंधव देशपालन विग्रहयक् तमयि अपिट करन्न वेन्ने देशपालन विग्रहयदी मे मैथिवरणे समस्त चंद संख्या मिलियन लक्ष एक मिलियन दाहता अपे पार्लमेंट संयुति एने मैथिवर्ण दिस्ट्रिक विशुदेगा मे मैथिवर्ण दिस्ट्रिक विशुदेगे मैथिवर्ण बल प्रदेश कसी हटाती मे मैथिवर्ण बल प्रदेश चंद गणन कल्लाट पे मैथिवर्ण दिस्ट्रिक मैथिवर्ण कोट्टासी दिस्ट्रिक विशुदेगा परिपालन दिस्ट्रिक विशिपहनाट यापने के एक दिस्ट्रिक्न अणिपत्ति मनारम वौनिया सह मुलती एक दिस्ट्रिक्न इतकोट तमाइ मैथिवर्ण दिस्ट्रिकट विसी दिखा को विसी दिखाईस विसी दिखे मैथिवर्ण बल प्रदेश हटाक पत्न चंदे सामानुपातिक निजन क्रम अणु दिस्ट्रिक पदन मी मंत्री वरुण एक अणुहा पत्न एक मैथिवर्ण कोट्टासी दिस्ट्रिकेट वेन वेन मंत्री दूर संख्या दिल्ली मेक संहार विलावट मैथिवर्णे मैथिवर्ण वेन मे सर महिता मैथिवर्ण दिस्ट्रिक दिखकि अडवेला एक बदलट सह मुंडा ओ नूर तब दिख कड़ी इतकोट देवा वेन्े जन संयुक्त सह जनगहने वेनस्वी मनु इलांक खाली अणुक व्यवस्था अणुव मंत्री विसीना मैं एक एक देशपाल पक्ष खंडम लागन्ना चंद संख्या पदनाम करगिन ए आट समानुपातक ए चंद संख्या पदनाम करगिन अनुपाते हम जातिक लाइस्टिंग मंत्रूर विसीना मैं क्लबेन जातिक मट्टमे मंत्रूर तेरे दिस्ट्रिक पदनमी जातिक मट्टमे विसीना मैं क्लबेन मे विसीना मैं तमें इलांट पक्षात्र बेदेन्ने हमें मे करुणु देखिए दीम समानुपातक नियोजन यम मतिवर्ण कोट्टासे को दिस्ट्रिक एक एक देशपालन पक्ष खंडम गन्ना चंद संख्या सीट पहाकट वेडिवेन्नोने ये चंद संख्याव गत्त चंद संख्यावन गत्त देशपालन पक्ष खंडायम सुदुसुकम लबन्न मंत्री दूरयक लबागेनीम सदा एमतन कट ऑफ मार्क एक मेने सीट पहा इतिन एक निसा मेन मे पदनमिन गत्ताहम अभी गत्तोत्थेम अवसान मैथिवरणे जनाधिपति मैथिवर्णे नवंबर दास पैदी जनाधिपति मैथिवर्णे प्रतिपल अनुगत्तोत् श्रीलंका पुदियन पेरमुन पोट्टुव लकुनिंग मैथिवर्ण कोट्टासो दिस्ट्रिक्क दासयक् जयग्रहण इतकोट विपक्षय हंस्यागे लकुनिंग सजित प्रेमदास महात्म्या दिस्ट्रिक्क हयक् जयग्रहण कला मे दिस्ट्रिक्क हय एन्ने यापने यापने कोहम यापने सह किलनोच्चे एकट वाणी कहीं मनारम वौनिया सह तिरुकुनामले ए कोट्टास देख तिरुकुनामले मडकलपुर अंपार नूरेली मे दिस्ट्रिक हयतम हंस्य लकुनी जयग्रहण करान पुलांगुनी
इतर दिस्ट्रिक मेतिवरण कोटास दास श्रीलंका पदीन पेर गोटाबे राजपक्ष मेतमत में जैग्रहण कल दैंग अभी मे की प्रतिशत नपिदनो सीर पनस्त कैसम देखा पाई गोटाबे राजपक्ष मेतम इम ने चंद संख्या हेट दलवश मिलियन हाय दशम नमे लक्ष हेट नमे विपक्ष सजिद प्रेमदास मेतम सीर हतलिस्त कैदशम देखा पमन मेन संख्या लक्ष पनस्पाई मिलियन देंगे दा हतर विनसाने देंगे अभी दिस्ट्रिक पदन वेदगा मे मेति वर्णी यम देशपालन पक्ष को खंडम जैग्रहण यम दिस्ट्रिक्या ये दिस्ट्रिकेट बोनस नम प्रसाद मंत्री दूर लभन इतकोट अभी गीसरे प्रतिपल गाँव दिस्ट्रिक दासेक श्रीलंका पोजन पेरमुनट प्रसाद मंत्री दास अक्लबिन मेक गत्ताम दिस्ट्रिक पदन मी मंत्रूर एकसी एकुला पात्र मेतिवर्ण बाल प्रदेश अटीट अभी जैग्रहण संख्या तेक् जाति पहल तेक् एकसी विसिहाँ इलांट विपक्ष संपूर्ण मिलमें अणु नवे अभी मे संयुक्त विनस्ना मे मेतिवर्ण उत्तर नैगनी प्रदेश टीएनए का मुस्लिम देश पालन पक्ष विनम तर जनाधिपति मुनवे संयुति विश्वास जनबल वेगे हटियट जनाधिपति वरने तिब प्रतिपल प्रतिपल सुबुआदि प्रतिपल विशेष दवास अद तम मेतिवर्ण कमीशन विशीन मेतिवर्ण दिन नियमकलीरा मुलिन्म पार्लिमेंट मै मार्तु देवेंद्र विसुरोला मार्तु दोलस्वेंद नामोजन लभागणतीयला आरंभ करला मार्तु दहनमे नामोजन अवसान करला अप्रैल विसिपहा मेतिवर्ण तीयनवा कियला मई दाहतर पार्लिमेंट रेस्टरनवा कियला तमा कैसेट निवेदन निकुत करला तिबुने पार्लिमेंट विसुरोवट पस्से दहनमे संशोधनयट अणुव हत्याट व्यवस्था अणु तम मेम समानुपातिक नियोजन क्रमे अवीलती लंका इतिहास पलवीन वाटट मे अद अगोस्तु पश्चिंद मेतिवर्ण दिने नियमक पस्से बलदि मास पहाक पार्लिमेंट वक नेतु मेरट आन मास पहाक सामान्य अपे पापे व्यवस्था वितीयन्ने मास तुनाक एतुलत पार्लिमेंट अनिवार्यम रस्वी इति कियला एक यानी जनाधिपतिमाट दीन बड़तलाणु अवरुदू हतर हमार हतरा मस हाकि पार्लिमेंट विसरे मार्च देवेन्द इतना जून देवेन्द्र प्रथम अलू पार्लिमेंट रेस्टोनी दैंग दिन दीर अति मे दाहत इट पास मैं कोविड असंगते निशा जून विस्सट कल दैंग इट पास अगोस्त पश्चिंदट वील सामान्य जनाधिपति वर्ण छंदे प्रकाश विनो मेरटे सीएट असूवत असूपहत पसुगे जनाधिपति सीएट असू तुनकट आसन चंद प्रसाद प्रकाश उना अब पार्लिमेंट में तीवरने के दिए प्रकाश वीम सीएट हेत्तपह अतर समाज प्रकाश वेन अभी बल्लती सामान्य हेत्तव खेत्तपह फला सभा मेतिवर्णे के दि एक सामान्य हेटपह खेत्तवक पमन वेनो फला पालन मेतिवर्णे की सीएट हेट पमन हेमतवा लंका चंद हसीरेन क्रमे एवं बलद्दि पसुगे जनाधिपति वर्ण उपरीम चंद प्रमाण कड़न दिदास पहलवे जनाधिपति वर्ण फसे दिदास पहलवे जनाधिपति वर्ण दिदास पहलवे जनवरी अटवेद तिबुना ईट पसे पार्लिमेंट में तिवर्ण मा सहायक पसे तिबुने अगोसुदा हत ये अवस्थावेदी मे वगे अटे कलबलकारी तत्व तिबुन नैतनीसा सीट हेत्त गानक चंद प्रकाश उना दंग में कोविड वसंगत एक तीन सौख्यारक्षक क्रमेद एक् मे मेतिवर्ण अद्दी अभी तेरेन मे सामान्य लंकावे पार्लिमेंट मेतिवर्ण प्रकाशन चंद प्रमाणे प्रकाशवे नति वैकिया अभी हितनवा सीएट हटक हेटपहा कतर प्रमाण
සියයට 70කට ආසන්න ප්‍රමාණයක් ප්‍රකාශ වෙයි කියලා දැන් ඉස්සරහට යන තත්ත්වයන් මේක දැම්ම කියන්න බෑ. ඉතින් මගේ නම් පුරවගත්තේ 65ක් පමණ ප්‍රකාශ වෙයි කියලා. ඒතර ඒ අනුව තමයි බලන්න ඕනේ. එතකොට පසුගිය ජනාධිපතිවරණයේදී දැන් සාමාන්‍යයෙන් 69 ලක්ෂයක් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ලබා ගත්තා. සජිත් පේනරත්න මැතිතුමා 55 ලක්ෂයක් ලබා ගත්තා. අපි 2015 ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලේකම්වරයා ඉදිරිපත් කරලා අපි ජයග්‍රහණය කළා. ඒතර ඒ අපි ඉදිරිපත් කරපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලේකම්වරේ ජනාධිපති මෛත්‍රීපාල හිටපු ජනාධිපතිතුමා මෙවර මේ එකතු වෙලා වැඩ කතා වැඩ කෙරුවා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා. පසුගිය පළාත් පාලන මැතිවරණයේදී හැබැයි වෙනම ඉල්ලුවේ. පසුගිය පළාත් පාලන මැතිවරණයේදී ඡන්ද ලක්ෂ 50ක් පළාත් පාලන මැතිවරණයේදී පොදු ජන පෙරමුණ ලබා ගත්තා. ඒ ලක්ෂ 50ට 75,000ක් ඩග්ලස් දේවානන්ද මැතිතුමාගේ යාපනයේ ඡන්දත් 125,000ක් තොණ්ඩමන් මැතිතුමාගේ උඩරට ඡන්දත් එක තමයි ඒ ලක්ෂ 50 ගත්තේ. එතකොට මම මතකයි මේකේ එක්තරා විග්‍රහයක් තිබුණා එක්තරා රූපවාහිනී නාලිකාවකදී ඩග්ලස් 50ක් පෙර මැතිතුමා කතා කරලා ඒ අවස්ථාවේදී එක්සත් ජාතික පක්ෂය ලබා ගත්තේ ඡන්ද ලක්ෂ 36ක් පමණ. ඉතින් එතකොට හැබැයි ඒ අවස්ථාවේදී මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඡන්ද 15 ලක්ෂයක් ගත්තා. ඉතින් ඒ හැබැයි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හිටියේ අපේ රජයේ ජනාධිපතිව. එතුමාගේ රජියක් තමයි ඒ වෙලාවේ තිබුණේ. ඉතින් ඒ කොහොම වෙතත් දැන් අපි බලද්දී සාමාන්‍ය ජනාධිපතිවරණේ පසුගිය ජනාධිපතිවරණයේදී මධ්‍යස්ථ ඡන්ද ලක්ෂ 20ක් පමණ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට ලැබුණා කියලා අපි හිතනවා. මොකද පළාත් පාලන මැතිවරණයත් එක්ක ගත්තා. පළාත් පාලන මැතිවරණ ලක්ෂ 50යි මේක ලක්ෂ 69යි ලක්ෂ 19ක් වුණ ඒවා ඔක්කොම මධ්‍යස්ථ ඡන්ද. මොකද පළාත් පාලන මැතිවරණ ලැබුණ ඡන්ද නැති ඡන්ද. ඉතින් මේ මැතිවරණයේදී ඒ ඡන්ද සියල්ලම එසේ ලැබෙයිද කියන එක දැන් අපිට කල්පනා කරන්න ඕනේ. ඒගොල්ලොත් අපිත් ඒ ගැන හොයලා බලනවා. මොකද හේතුව දැන් රටේ ජනතාව බලාපොරොත්තු විදිහේ වුණාද 2019 නොවැම්බර් 17 මැතිවරණයේදී ජනතාව බලාපොරොත්තු විදිහේ වුණාද? විශාල වශයෙන් රාජ්‍ය සේවකයෝ ඡන්දය දුන්නා. ඒ රාජ්‍ය සේවකයෝ දැන් විශාල වශයෙන් කලකිරලා තියෙනවා. මධ්‍යස්ථ මතධාරීන් ඉතින් අපිත් එක්ක කතා කරද්දී මධ්‍යස්ථ මතධාරීන් කතා කරන්නේ අනුව. ඒකයි මම කිව්වේ මුලින් ඡන්දය දාන ප්‍රමාණය අඩුවේ කොවිඩ් ප්‍රශ්නයත් එක්ක සෞඛ්‍ය ආරක්ෂක ක්‍රමවේද අනුව ගමනය කරන්න යන්න ටිකක් අකමැති වෙච්ච තත්ත්වයක් තියෙයි. ඒ වගේ රජය කෙරේ කලකිරලා තියෙන මේ මට්ටම මත. එතකොට මේ පසුගිය මැතිවරණයේදී ගත්ත 69 ලක්ෂය මේ මැතිවරණයේදී කොහොමවත් වැටෙන්නේ නැති තත්ත්වයක් තියෙනවා. ඒ අනුව මම එතුමා කිව්වා 111යි සාමාන්‍යයෙන් මැතිවරණේ ජාතික ලැයිස්තුව ඇරුණාම. ඉතින් ඒ தත්ත්වය තුළ අපි බලාපොරොත්තු වෙන 2015 ජනාධිපති මහ ජනාධිපති වෙන්න තියෙන අප්‍රේල් ජනවාරි 8 අගෝස්තු 17 වෙනි මැතිවරණයේදී විශාල වැඩ කොටසක් පසුගිය රජය කරලා හැබැයි 106යි ගන්න පුළුවන් වුණේ මහ මැතිවරණයේදී. එතකොට මේ தත්ත්වය ඊට හාත්පසින් වෙනස් தත්ත්වයක්. මොකද 2019 නොවැම්බර් 17 ඡන්දය තිබුණා. මේ කාලේ දැන් මාස 8ක් පමණ වෙනවා අගෝස්තු 2 වෙනිදා වෙද්දී. ඒ කාලය තුල 2015 தත්ත්වයට වැඩි හුඟක් වෙනස්. ජනතාව ඉතා අසුවිතත්වයකට අත්‍යවශ්‍ය ආධාර මිල වැඩි වෙලා තියෙන විශාල ප්‍රශ්නයක් තියෙනවා. මධ්‍යස්ථ මතධාරී රජය කෙරේ කලකිරීමක් තියෙනවා. ඒ තුල අර 2015 වෙච්ච දේ රජයට වෙයි කියලා අපි හිතනවා. ඒක රජයේ ජනතාවත් වෙනවා. ඒතකොට ඒ කියන්නේ 2015 පෞද්ගලික රජයට 113ක් ගන්න බැරුව ගියා. ඒක නිසා මෙවර මැතිවරණයේදී ඒ දෙයත් නැවත මේ ප්‍රතිරූපණය වෙලා මම හිතනවා රජයට මෙවර බහු දැන් මුලින් කිව්වා 3-2ක් ගන්නවා කියලා. පස්සේ රජය ප්‍රකාශ කළා අපි 125ක් ගන්නවා කියලා. පස්සේ කිව්වා අපි කොහොම හරි රජය පිහිටවනවා කියලා. දැන් අපිට දැනගන්න ලැබිලා තියෙනවා 100 අර 2015 වෙච්ච දේ බලාපොරොත්තු වෙන අයගොල්ලෝ තවත් කණ්ඩායම සමග එකතු වෙලා රජය පිහිටවන්න තමයි බලාපොරොත්තු වෙන්නේ කියලා අපිට පේනවා. පැහැදිලි හේතුවන්ගේ තර්කය අපි යොමු වෙන්නේ එරික් වීරවර්ධන හිටපු මන්ත්‍රීතුමන්ගේ දෙසට. ජනාධිපතිවරණයේදී ලැබුණු ප්‍රතිඵලයට වඩා ජනතාවගේ ඔළුව දැන් වෙනස් වෙලාද තියෙන වෙනක් තැනකද තියෙන්නේ? පැහැදිලිවම ප්‍රියල් ජනතාවගේ හිතන විදිහ ජනාත්වනට වඩා වෙනස් වෙලා තියෙනවා කියන කාරණය කියන්න ඕන. අපි බලන්න ඕනේ ඒක කොයි දිශාවටද වෙනස් වෙලා තියෙන්නේ කියලා. මුලින්ම ස්තුතිවන්ත වෙනවා සීතනාලිකාවට සුලිය වැඩසටහනට මහනුවර දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් මාහට ආරාධනා කිරීම සම්බන්ධයෙන්. ඒ වගේම මම අද මැතිවරණ දිනයේ ප්‍රකාශය වුණු මේ මොහොතේ අපේ මගෙත් එක පාර්ලිමේන්තු හිටපු ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරු 3 දෙනෙක් මේ සාකච්ඡාවට සහභාගි වෙන්නේ. ඔවුන් 3 දෙනාට මම සුබ පතනවා. ඉදිරි මැතිවරණයේදී කටයුතු සඳහා ජයග්‍රහණය කරන්න කියලා. ඒ වගේම ඔබ අහපු ප්‍රශ්නේ ගත්තාම ප්‍රියල් මිනිස්සු දැන් මොකක්ද හිතන්නේ කියන කාරණයේදී
අපි දන්නවා 2015 අපේ මන්තුමා සංසන්දනාත්මක විග්‍රහයක් කරා එහිදී තහනම් වචනයක් වගේ කොරෝනා කියන වචනේ එතුමා නොකිය හිටියා කියලා මට හිතෙනවා එහිදී ගත්තාම ජනාත්තුමා ආණ්ඩු බාරගෙන මේ කටයුතු කරගෙන යෑමේදී තමත් දෙවන්ත ව්‍යසන තත්වයක් ඇති වුණා දැන් මිනිස්සු කොහොමද හිතන්නේ අපි කොහොමද මේ ව්‍යසනයට මුහුණ දුන්නේ කියන කාරණය මේ අවස්ථාවේ පැහැදිලිවම බලන්න ඕනේ අපි ගත්තොත් එහෙම දකුණු ආසියාව විදිහට මම වෙන අදහස් දැක්වීම බලාපොරොත්තු නමුත් මේ ප්‍රශ්නෙත් එක්ක මම ඉදිරියට යන්න දකුණු ආසියාව ගත්තොත් එහෙම අපේ තියෙනවා කලාපේ රටවල් 8ක් හැබැයි අපි දකුණු ආසියාවේ කොහෙද ඉන්න කියන කාරණය අපිට රටකින් රටකට සංසන්දනය කරන්න බෑ භූගෝලීය වශයෙන් අපි වෙනස් තත්ත්වවල තමයි ඉන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඉන්දියාවේ තියෙනවා ප්‍රාන්ත 29ක් ඒ ප්‍රාන්ත 29 ලංකාව කොහෙද ඉන්නේ කියලා බැලුවොත් එහෙම ජනගහණය අනුව අපි ඉන්නේ 19 වෙනි තැනට වැඩිම ජනගහනයක් ඉන්දියාවේ ජනගහනය මිලියන 1450ක් පමණ වෙනවා අපේ ජනගහනය මිලියන 21කට ආසන්න ප්‍රමාණයක් තියෙන්නේ එහිදී වැඩිම ජනගහනයක් තියෙන උත්තර ප්‍රදේශ වල මිලියන 220ක පමණ ජනගහනයක් ඉන්න උත්තර ප්‍රදේශ වල අපි වගේ 10 ගුණයක් පමණ ඉන්දියාවේ වැඩිම ජනගහනය තියෙන ප්‍රාන්තේ එහෙම ගත්තාම එකේ ඉඳලා අපි ඉන්නේ 19 වෙනි තැනට එතකොට භූගෝලීය වශයෙන් ගත්තොත් එහෙම ඉන්දියාවේ ලොකුම ප්‍රාන්තේ රාජස්ථාන් අපි ඉන්නේ ඉන්දියාවේ ප්‍රාන්ත 29ත් එක්ක 18 වෙනි තැනට දැන් මේ සියලුම ප්‍රාන්තත් එක්ක ඒ වගේම පකිස්තානයේ මේ තිබෙන ප්‍රාන්ත 8ත් 7ත් බංග්ලාදේශයේ තියෙන ප්‍රාන්ත 7ත් අනිකුත් අෆ්ගනිස්තාන් මෝල්ඩිව්ස් බූතාන් ඒ රටවල් ඔක්කොමත් එක්ක අපි ගත්තාම භූගෝලීය වශයෙන් ගත්තාම ආර්ථික වශයෙන් ඒක පුද්ගල දල් දේශයේ නිෂ්පාදිතයේ විදිහට ගත්තාම ආර්ථික වශයෙන් ලංකාව මේ සියලු ප්‍රාන්ත අපිට භූගෝලීය ඒකක 49ක් අඳුර ගන්න පුළුවන් ඉන්දියාව තුල ඒ 49ෙම ලංකාව ඉන්නේ 4 වෙනි තැන එක ඉන්නේ මාලදිවයින 104ක පමණ ජනගහනයක් තියෙන රටක් ඊළඟ අපි ප්‍රාන්තයක් විතර ගත්තොත් එමේ ඉන්දියාවේ ගැංටොක් තියෙන්නේ ඉන්දියාව උඩ තියෙන 106ක විතර ප්‍රාන්තයක් ඒක දෙවෙනිට ඉන්නේ තුනට ගෝවා ඉන්නේ හතරට ලංකාව ඉන්නවා මේ භූගෝලීය කලාපයක් විතර ආර්ථික වශයෙන් ශක්තිමත් රටක් විතර අපි මේ පිළිබඳව අපි ලංකාවේ නොයෙකුත් දේවල් පිළිබඳව අපි අසුභවාදී සමාහලට කතා කරනවා නමුත් දකුණු ආසියාවේ අපි ඉන්න තැන පිළිබඳ අපි සතුටු වෙන්න ඕනේ අධ්‍යාපන සෞඛ්‍ය පැත්තෙන් අපි ඉහළම ඉන්නවා අපි කිට්ටුව ඉන්නවා කේරළ වගේ රටවල් ප්‍රාන්තයන් මේ ඉන්දියාවේ එතකොට දැන් අපි මේ කොවිඩ් වසංගතයෙන් ගත්තාම භූතානයේ තමයි භූගෝලීය ඒකකයක් විදිහට මුලින්ම ඉන්නේ 107ක් පමණ ඉන්න පොඩි රටක් භූතානයේ අන්තිමේටම ඉන්නේ 104ක් ඉන්න මාලදිවයින විශේෂයෙන් සංචාරක ව්‍යාපාරය තුළ අපේ රට විශාල විදේශික ශ්‍රමික ප්‍රමාණයක් ඉන්න ඒ වගේම විශාල සංචාරක ව්‍යාපාරයක් ක්‍රියාත්මක කරන අප රට තුළ අපි ඉන්නේ දෙවෙනි තැන භූතානයෙන් පස්සේ අපිට සමස්තයක් විදිහට කිව්ව හැකි ඒ භූගෝලීය ඒකක 49ෙම ලංකාව ඉස්සරහම ඉන්නවා කියන කාරණය අපිට පැහැදිලිවම කියන්න පුළුවන් මිනිස්සු හිතන්නේ ඔබතුමාගේ ප්‍රශ්නේ මිනිස්සු හිතන්නේ ඒ සාර්ථකත්වය ඒ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ලබා දුන්න නායකත්වය ඒ වගේම මේ රටේ රාජ්‍ය සේවයේ සීලුම සෞඛ්‍ය ආරක්ෂකයේ සීලුම දෙන අපි රටක් විදිහට ආඩම්බර වෙන්න ඕනේ ජනතාවක් විදිහට ආඩම්බර වෙන්න ඕනේ අපි ඔක්කොම එකතු වෙලා නේ දේශපාලන හැම පක්ෂයක්ම වගේ මහන්සි නමන් හිතන්නේ ඉතින් ඒ සීලුම දෙන මහන්සි වෙලා අපි අපේ රටේ ජනතාවට හොඳ තැනක් මේ වසංගතය නරක තත්වයකට යන්නේ නැතුව ඉතාමත් හොඳ තැනකට අරගෙන යන්න පුළුවන් වුණා කියන කාරණේ මම ඉතාමත් සුබවාදීව දකිනවා ඒ ලබාගත් ඒ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ප්‍රමුඛ ආණ්ඩුව ඇතුළු සියලු දෙනා එකතු වෙලා මේ රටේ ඒ ලබාගත් ජයග්‍රහණය අපි හැමෝම ඒකේ ගෞරවය අපේ ආණ්ඩුව ජනාධිපතිතුමා ප්‍රමුඛ ආණ්ඩුව වගේම අනිකුත් මේ අඩුපාඩු පෙන්ලා දුන්න විපක්ෂයේ ඒ හැමෝට මේ ගෞරවය තියෙනවා අපි මුලින්ම අපි ජාතියක් විදිහට ආඩම්බර වෙන්න ඕනේ අපි පක්ෂපක්ෂ විදිහට මේක බෙදා ගන්න කලින් අපි ජාතියක් විදිහට ආඩම්බර වෙන්න ඕනේ අපි මේ ලබාගත් අනික් රටවල් ගැන අපි කනගාටු වෙනවා නමුත් අපි ලබාගත් තත්ත්වයේ පිළිබඳව අපි සතුටු වෙන්න ඕනේ ඉතින් ජනතාව හිතන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා යටතේ ශක්තිමත් ආණ්ඩුවක් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ අගමැතිත්වය යටතේ ලබාගෙන මේ රට ඒ ලබා දුන්න පූර්වාදර්ශයත් එක්ක යුද්ධ ඉවර කළ ලබා දුන්න පූර්වාදර්ශය ඒ වගේම කොළඹ හදලා ලබා දුන්න පූර්වාදර්ශය අද කොවිඩ් වසංගතයේ රටේ ජනතාවත් එක්ක මුහුණ දෙන්න ලබා දුන්න පූර්වාදර්ශයත් එක්ක මේ රට ඉදිරියට යා යුතුයි කියන තැනට ජනතාවගේ මානසිකත්වය
වෙනස්සලා තියෙනවා. පැහැදිලිවම ජනතාවගේ මානසිකත්ව වෙනස්සලා තියෙන කාරණා කියන්නේ. දැන් අපි විශේෂයෙන්ම COVID-19 වසංගතය මැඩලන්නට ජනාධිපතිතුමන්ගේ නායකත්වයේ යර්ථේ රජය සහ ඒ අනිකුත් කාර්යයන් කාර්ය සාධන අංශයන් සමත් වීමත් එක්ක මේ වෙනකොට ඊළඟ පාර්ලිමේන්තුව සඳහා ඒම සුසුකමක් බවට පත් වී තිබෙන බව තමයි එතුමන් මතු කරන්නේ. ඔබතුමන්ට අවස්ථාව තිබුණා මේ ප්‍රතියෝජනා කරන්න. හොඳයි ප්‍රියා, බොහොම ස්තුතියි සියත නාලිකාවට ආරාධනා කිරීම ගැන. දැන් ඔබ දන්නවා සාමාන්‍යයෙන් සිංහල හින්දු අලුත් අවුරුද්ද උදා වෙනකොට හැම අවුරුද්දකම අපි කාගෙත් ප්‍රාර්ථිතේ අලුත් කරගන්න පරණ වැරදි අමතක කරන්න අදිෂ්ඨාන කරගන්නවා. හැබැයි ඒ අදිෂ්ඨානය වරදක් නෑ. නමුත් අවුරුද්දක් ගතවල බැලුවාට පස්සේ සමහර වැරදි එහෙමමයි. 2015 මේ කාලේ වගේ වෙනකොට ජූනි ජූලි මාසෙ වෙනකොට මේ රටේ බොහොම විදග්ධ දේශපාලන සාකච්ඡාවක් තිබුණා. ඒ 8 වෙනි පාර්ලිමේන්තුව හොඳ මිනිසුන්ගෙන් පුරවන්න. රටට වග කියන්න පුළුවන් අයගෙන් පාර්ලිමේන්තුව පුරවන්න ඕන කියලා. ඉතින් ජනතාව ඡන්දෙ දුන්නා. හැබැයි අවුරුදු 4.5ක් ගියාට පස්සේ ඒ ජනතාවගේ පැත්තෙම කියන්න පටන් අරගෙන තිබෙනවා මේ පාර්ලිමේන්තුව වැඩක් නැහැ කියලා. ඒකෙදි ගත්තොත් එහේ මේ පාර්ලිමේන්තුවේ හිටපු සමහර අයගේ හැසිරීම නිසා ඇත්තටම ගත්තොත් හොඳට වැඩ කරන්නේ මේ නේද මෙතන ඉන්න කණ්ඩායම ගත්තොත් මේ අපි කවුරුත් හොඳට වැඩ කරපු අය. අපිටත් ඒ චෝදනාව එළවලා තිබුණා පාර්ලිමේන්තුවට. ඇයි එහෙම වෙන්නේ? ඒ කියන්නේ ඒ මොහොතේදී මැතිවරණයේදී ජනතාව මොකක් හරි දෙයක් බලලා තෝරලා යවන අයගේ සැබෑ ස්වරූපය නැත්තම් මම හිතන්නේ ඔය පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඔයනි දාමරිකම් කරන වගකීම් විරහිත වැසිරීම පාර්ලිමේන්තුව ඇතුළු ගන්නවා කියලා. ඒක තමන්ගේ ජීවිතය ඇතුලේ කාලයක් තිස්සේ ප්‍රැක්ටිස් කරගෙන ඇවිල්ලා බලයක් ආවට පස්සේ වැඩිපුර ඒක පේන පටන් ගන්නවා. සත් දැන් මේ වෙලාවේ මේ තිබෙන සාකච්ඡාව ඊළඟ පාර්ලිමේන්තුව සම්බන්ධයෙන් අපි කියන්නේ ඒ අත්දැකීමත් අරගෙනම මේ පාර්ලිමේන්තු ඡන්දෙදි කතර ගහන්න. ඒ වගේම අපේ රටේ දැන් ප්‍රධාන වශයෙන් මැතිවරණ හතරක් තියෙනවානේ. ජනාධිපතිවරණ, මහමැතිවරණ, පළාත් සභා සහ පාදේශ සභා. මේ එක් එක් මැතිවරණවලදී ජනතාව තීන්දුව ගන්න ආකාර වෙනසක් තියෙනවා. එහෙම වෙනස් නැත්නම් ඡන්ද හතරක් තියන්න ඕනෙත් නැහැ. ජනාධිපතිවරණයේදී ජනතාව කල්පනා කරන ඒ විදිහක ආකාරයක් මහමැතිවරණයේදී ඊට වඩා වෙනස් ආකාරයකට කල්පනා කරනවා. තමන්ව නියෝජනය කරන්න කවුද සුදුසු කියලා පාර්ලිමේන්තුවේ. ඒක තමයි වැදගත්ම දේ. ඒ නිසා මේ වෙලාවේ ගෙදරට වෙලා බොහොම නිවි හැනහිල්ලේ සංයමයෙන් මේ වැඩසටහන බලාගෙන ඉන්න ඡන්දදායකයා පුරවැසියා ද ඔබ කල්පනා කරන්නට ඕන ඔබ ලක්ෂ 170ක් වුණ හැම දෙනාටම නැත්නම් ලක්ෂ 210ක් වුණ රටේ හැම ඉපදුණු හැම කෙනාට ඉපදෙන හැම කෙනාටම ඡන්දදායකයන් වුණ ලක්ෂ 170ටම පාර්ලිමේන්තුවට යන්න බැරි නිසා ඔබව නියෝජනය කරන්න තමයි 225ක් පත් කරන්නේ. නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී ආයතන තමයි පාර්ලිමේන්තුව. ඒතර ඔබ හොරකමට විරුද්ධයි. ඔබ වගකීම් සම්පන්නයි. ඔබ කැමති තමන් බාර ගන්න ඩියුටි හරියට කරන්න. ඒතර ඔබ යවන නියෝජිතයා ඊටත් වඩා සුසු වෙන්නට ඕන. සර් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට ඒ නියෝජිතයාට පැවරෙන ප්‍රධාන කාර්යභාරයන් ටිකක් තියෙනවානේ පාර්ලිමේන්තුව කියලා කියන්නේ රටේ නීති සම්පාදනය කරන ආයතනය. ඒ නිසා මේ මැතිවරණදී කල්පනා කරන්න ඕන නීති හදන්න පුළුවන් අය යවන්නට ඕන. ඒ වගේම පාර්ලිමේන්තුව කියලා කියන්නේ රටේ මූල්‍ය පාලනය පිළිබඳව තිබෙන ආයතනය. අව්‍යවස්ථාවේ 146 වෙනි වගන්තියටදී මූල්‍ය පාලනය සම්පූර්ණ දින පාර්ලිමේන්තුවට. ඔබ තමයි බදු ගෙවන්නේ භාණ්ඩාගාරයට. බදුවල උත්පාදකයෝ ඔබ. එතකොට ඔබ යවන බදු මුදල් අවුරුදු 5කට බලය ලබා ගන්න ආණ්ඩුව විසින් කවර ආකාරයෙන් වියදම් කරනවද? ඔබගේ බදු මුදල් ඔබ වෙනුවෙන් පෙරලා සේවය කිරීම සඳහා ප්‍රශස්ත යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන් අය කවුද? ඒ වගේම ආණ්ඩුවට යතුරු හම්බුනට පස්සේ භාණ්ඩාගාරයේ ඒවා විනාශ කරන්න, මේ අපතේ යවන්නට, හොරකම් කරන්නට, දූෂණය කරන්නට ගන්න දේවල් වළක්වන්න පුළුවන් අය කවුද කියන එක සලකා බලන්න ඕනේ ඔබගේ නියෝජිතය බවට පත් වෙන. ඒ වගේම තමයි ඒ මූල්‍ය පාලනය සහ නීති සම්පාදනය කියන පාර්ලිමේන්තුවට අයිති වෙන ප්‍රධාන කාර්යයන් දෙකට අමතරව අපි කවුරුත් පාර්ලිමේන්තුව පාවිච්චි කරගන්නවා ජනතාවගේ ප්‍රශ්න ඉදිරිපත් කරලා ආණ්ඩුව ලව්වා අගමැතිවරයා ඇමතිවරු ලව්වා ඒ ප්‍රශ්නට උත්තර හොයාගන්න. ඒකට පාර්ලිමේන්තුවේ පෙත්සම් කාරක සභාව, කාරක සභාව ඇතුළු තවත් පාර්ලිමේන්තු සම්ප්‍රදාය ඇතුළත තිබෙන ආයතන ගණනාවක් තියෙනවා. ඒව ඇතුළේදී ඔබගේ ප්‍රශ්න ඉදිරිපත් කරලා ඔබ වෙනුවෙන් හඬ නගලා ඔබගේ දේවල් කරලා දෙන්න පුළුවන් කාටද?
අවසාන වශයෙන් තමයි මම හිතන්නේ මේකේ මේ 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 ලයිස්ට්ුවේ අන්තිමට තමයි එන්නේ අර විමධ්‍යගත වලින් කරන වැඩ ටික. සර් මෙන්න මේ ඔබව නියෝජනය කරලා මේ කටයුතු හරියටම කරන්න පුළුවන් ආගෙන් තමයි පාර්ලිමේන්තුව පුරවන්නට ඕන. ඉතින් ඒ මැතිවරණයේදී මම කියන්නේ ජනාධිපතිවරණය ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජයග්‍රහණය කරා. ඒ ජනාධිපතිවරණයේදී ඊළඟ ආණ්ඩුව හදන්නේ කවුද කියන එක පිළිබඳව සිග්නල් එකක් ලැබිලා තියෙනවා. මම කියන්නේ ඒ මැතිවරණයේදී ජන ගෝඨාභය මහත්මයාට අවුරුදු 5කට බලය දීලා වෙන කාටවත් ආණ්ඩුව හදන්න බලය දීලා වැඩක් නැහැ. අද 2001 2004 චන්ද්‍රකරුණායි කාලේ වෙච්ච වැඩේ එහෙමනම් වෙන්නේ. මෙතුමල් ආණ්ඩුව හදන්නට ඕන. මෙතුමලට තනියෙන් හදා ගන්න බැරි නම් මෙතුමල මුස්ලිම් කොංග්‍රස් එක හරි දෙමළ ජාතික සන්ධානය හරි කවුරු හරි පක්ෂයක තුල හදාගනි. ආණ්ඩුව හදන්න ඕනේ මෙතුමල තමයි. හැබැයි පාර්ලිමේන්තුව හැදෙන්නට ඕන ඔබ නියෝජනය කරන්න පුළුවන් ඔබට ගරුත්වයක් ගේන්න පුළුවන් ඔබේ අභිමානය ආරක්ෂා කරන්න පුළුවන් අයගෙන් එවැනි 225ක්. එහෙම වුණොත් එහෙම අපට රටක් හැටියට මීට වඩා ඉස්සරහට යන්න පුළුවන්. මොකද අපි දැන් අතන මට තියෙන අත්දැකීම් තියෙන එරික් මම එක පාර්ලිමේන්තුව හිටියේ නෑ. නමුත් අපි තුන්දෙනා ගත්තොත් එහෙම අපි කාර්ක සභාවල ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ චේම්බර් එකෙන් එළියෙන් තිබෙන බොහෝ තැන්වල අපට කරන්න පුළුවන් දේවල් අපි උපරිමයෙන් කළා. පෝප් එකේ වෙන්න පුළුවන්, කෝපා වෙන්න පුළුවන්, එනත් කාර්ක සභාවල වෙන්න පුළුවන්. ඒවත් මොකද පාර්ලිමේන්තුව කියලා කියන්නේ සභා ගර්භයේ විතරක් එහෙම කතා කරන එක විතරක්ම නොවේ. ඒතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාට පැවරෙන විශාල කාර්යභාරයක් තිබෙනවා. මම කියන්නේ අන්න ඒ ඩියුටිය නිවැරදිවම කරන්න පුළුවන් අය තමයි තෝරන්නට ඕන. එහෙම කළොත් එහෙම මම හිතනවා අපි මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරගත්තොත් අපට රටක් හැටියට ඉස්සරහට යන්න පුළුවන් අවස්ථාවක් මේ පාර්ලිමේන්තු මැතිවරණින් උදා කරගන්න පුළුවන්. පැහැදිලි විශේෂයෙන්ම අපගේ අද දවසේ නියෝජිතයින් සිය දෙනාගෙම ඉතාමත් හොඳ ආරම්භයක් ලැබුණා. අපි ඊළඟ පාර්ලිමේන්තුව තුළ ජනතා අපේක්ෂාවන් මොනවාද? ඒ අපේක්ෂාවන් ඉටු කර ගැනීම සඳහා වර්තමානයේ තිබෙන ආ උපදනම කුමක්ද යන්න පිළිබඳව දෙවන වටේ ප්‍රවිෂ්ඨ වන්නේ දෙවන වටේදීත් විනාඩි 5 බැගින් කාලය වෙන් කරමින් තමයි අවසන් වාදී දිරට රැගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ. මෙමෙ දෙවන වටේ සහ තුන්වන වටේදී විශේෂයෙන්ම අතුරු ප්‍රශ්න නැගීමට අවස්ථාව තිබෙනවා. අදහස් දක්වන අතරතුරේදී ඒ අදහස් දැක්වීමකට දීර්ඝ නොකොට කෙටි අතුරු ප්‍රශ්නයක් බවට පත් කරගන්න අපි විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා. සුසිල් ප්‍රේමචන්ද හිටපා මාතෘතුමනි විශේෂයෙන්ම දැන් මේ පාර්ශවයෙන් මතුවෙන ප්‍රධාන තර්කයේ බවට පත් වුණා ජනාධිපතිවරණයට වඩා වෙනස් තැනකට යන්න පුළුවන් මහමැතිවරණය තුළ මිනිසුන්ගේ ප්‍රතිචාර විශේෂයි දැන් නොවැම්බර් මාසයේදී තිබුණු තත්ත්වය තුළ නෙමේ ආණ්ඩුව පිළිබඳව තියෙන තක්සේරුව ජනතාවගේ තියෙන්නේ කියන කාරණාව අපේ තනින් පටන් ගමු. මම හිතන්නේ මෙතෙන්දි මම මේක මේ මේකට පිළිතුරු දෙන ගමන් මම කියන්න ඕනේ 2015 මැතිවරණ ප්‍රතිපල ගැන කිව්ව නිසා එදා මහින්ද රාජපක්ෂ මැතිතුමා 158ක් පමණ ඡන්ද ගත්තා. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඡන්ද 162ක් පමණ ගත්තා. පරතරයේ 460,000 විතර වුණේ. දැන් මේ ඡන්ද සංඛ්‍යාව අගෝස්තු මාසේ 17 වෙනිදා මැතිවරණය දිනුනේ. මාස 8කට පස්සේ එක්සත් ජාතික පක්ෂ රණමල ඡන්ද 152ක්. සඳහනෙ ලැබුණේ 47. කියන්නේ 158 47 දක්වා 111කින් අඩු වෙනවා. එතකොට එක්සත් ජාතික පක්ෂයේ 52කට TN එකේ 5ක් උතුරු නැගෙනහිරට ගියා. ජනතාවෙන් උතුරුනේ ඡන්ද 105ක් ආවා. එතකොට ඒ 62 එහෙමම තිබිලා තියෙනවා. ජනාධිපතිවරණ ආපු ඡන්ද 162 මේ ගණනය කරින් එකතු කළාම 62 ඒ ආකාරයෙන් ඒ ආසන්නෙන් තිබිලා තියෙනවා. නමුත් පරාජය වෙච්ච පක්ෂයේ ඡන්ද සංඛ්‍යාව 110කින් පමණ අඩු වෙලා තියෙනවා. මේක තමයි සාමාන්‍ය ප්‍රවණතාවය. එක් ප්‍රධාන දැන් විශේෂයෙන් ජනාධිපති මැතිවරණයකදී ජනාධිපතිවරේ ජයග්‍රහණය කළහම පස්සේ මේ ව්‍යවස්ථාව සම්පාදනය වෙලා තියෙන මේ ජනාධිපතිවරත් එක්ක යා හැකි පාර්ලිමේන්තුවක් සකස් කර ගැනීමේ ක්‍රමවේදයකට. එහෙම නැත්නම් ජනාධිපති දෙන විධායක බලය ක්‍රියාත්මක කරන්න ගියාම ගැටීමක් එනවා. ඒක උදාහරණ දිනවා 2014 චන්ද්‍රිකා මැතිනි සහ රයින් වික්‍රමසිංහ මැතිතුමා ඊළඟට ආපහුව ආසන්නම සිද්ධිය තමයි 2015 මැතිවරණයෙන් පස්සේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහ එක්සත් ජාතික පක්ෂයේ ඒ පක්ෂයේ ඡන්දවලින්ම ඒ ජයග්‍රහණය ලැබුවා. දැන් මෙන්න මේ තත්ත්වය තුළ අපි ගන්නකොට ජනාධිපතිවරණය අනිවාර්යයෙන්ම මේ මැතිවරණයේ කිසිම අවස්ථාවක ජනතාව මේ ජයග්‍රහණය කරපු ජනාධිපතිතුමාගේ පාර්ශ්වය සමග ගැටීමක් ඇති වෙන පාර්ලිමේන්තුවක් නිර්මාණය කරන්නේ නැහැ. එහෙම කළොත් අර අවස්ථා දෙකේදීම වුණා වගේ පහුගිය අවුරුදු 4 වුණා වගේ පාර්ලිමේන්තු නීති සම්පාදනයේ ප්‍රශ්න එනවා. ජනාධිපතිවරයාට දෙන විධායක බලතල ක්‍රියාත්මක කිරීමේදී ගැටලු එනවා. ඒ නිසා මම හිතන්නේ විශේෂයෙන් COVID-19 තිබෙන අතරතුර තවත් COVID-20ක් හෝ එවැනි දෙයකට ජනතාව යයි කියන කාරණේ. ඊළඟ කාරණේ තමයි මේ ජනාධිපතිවරණයේ තිබුණ තත්ත්වයට වඩා මාර්තු මාසයේ 11 වෙනිදාන් පස්සේ
මේ තත්ත්වය වෙනස් වුණා කොවිඩ් වසංගතේ ලංකාවට ආවේ කියලා. ඒ කියන්නේ මුළු ලෝකෙම මේක ව්‍යාප්ත වුණා රටවල් 212කට. එතකොට දැන් මේකේ සමහරට ඔය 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 මේ මේ සෙල් පීපි එකට දෙන ඡන්ද ගන්න අඩුවේ කියලා පුරුකතනයක් කරන්න පුළුවන්. මේක ඔය ඇමරිකාව වගේ දත්තයන් ආවන බ්‍රසීලිය වගේ ආවන. ඉතින් එහෙම වුණේ නැහැ. එහෙම වුණේ නැහැ. මේ මේ තත්ත්වය කලමනාකරණය කරගත්ත සීමිත සම්පත් ප්‍රමාණයකින් මේ අවස්ථාව වෙනකොට සමාජී දින 37ක් ගත වෙනවා. කිසිම තැනකින් පොදුවේ සමාජයෙන් මේ කොවිඩ් ආසාදිතයෙන් සොයාගත්තේ නැහැ. නාවික රණවිරුවන් මම හිතන්නේ පෙරේදා ඊයේ එකයි. ඒකට තව එකතු වෙනවද කියන මම දන්නේ නැහැ. අද දවසේ පස් දෙනෙක් එකතු. අද දවසේ එකතු වෙන්නේ නැති ඔය එකයි. එහෙම වෙන්න පුළුවන්. විදේශගත වෙලා යම් ප්‍රතිකාරයක් හෝ පරීක්ෂණයක් නොකර ලංකාවට ආපු අපේ ශ්‍රමිකයින් හෝ විදේශගත වූ ශ්‍රී ලාංකිකයින්. අවත සමාන නමස්කම් දැන් පොඩි අතුරු ප්‍රශ්නයක් මට නැගෙනවා ඉතින් දැන් අපි දැක්කා විශේෂයෙන් මේ COVID-19 වසංගතය පිළිබඳ පාර්ලිමේන්තුවේදී විපක්ෂ නායකවරයා අදහස් දැක්වීමත් එක්ක ආණ්ඩුව පාර්ශවයෙන් කියවෙනවා නෑ අපි මේ රටට එන හැමෝම පරීක්ෂා කිරීම සඳහා අවශ්‍ය කරන කටයුතු සම්පාදනය කරලා තියෙනවා කියලා. නමුත් එතන ඉඳලා දැන් මෑත කාලයක් වෙනකම් අපි දකිනවානේ මේ විදේශයන්හි සිට එන පිරිස එතනදී අහු නොවී රට ඇතුළට එනවා. නෑ අත් වශයෙන්ම මාතු 19න් පස්සේ එහෙම ආවේ නෑ. 19 වෙනකොට ගුවන්තොටුපළ වහලා ඒක නිරෝධ සම්පූර්ණයෙන් වැහුවා. ඊට පස්සේ නිරෝධායන කටයුතුන්ට පස්සුව පටන් ගත්තා. ඊට පස්සේ ඇරියේ නෑ කවුරුත් ආවේ නෑ. ශ්‍රී ලාංකිකයින් පමණයි ආවේ. මේ පසුගිය කාලේ පුරාම අවස්ථා එකකදී ජපානයේ පිරිසක් ඇවිල්ලා ඒගොල්ලෝ අනිත් ප්ලේන් එකකින් ඉපැත්තට ගියා. ඒ වගේ දේවල් සිද්ධ වුණා. දැන් ඒ නිසා ඒ වගේම මේ පාලනයේදී මේක අලුත්ම තත්ත්වයක්. ඉතිහාසයේ කිසිම දවසක ජනාධිපතිවරණයක් හෝ ප්‍රධාන මැතිවරණයක් අවසන් වෙලා ඊළඟ පාර්ලිමේන්තු මැතිවරණය වෙන කාල පරිසරය තුළ මෙවැනි තත්ත්වයකට මුහුණ දුන්නේ නැහැ. අපිත් මුහුණ දීලා නැහැ අපේක්ෂක හැටියට මාස 5ක කාලයකට වැඩියෙන් දැන් මේ නාම යෝජනා දීලා අපේක්ෂකව බලන් ඉන්න කොහොමද මේ මැතිවරණට අවතීර්ණ වෙන්නේ කියලා. දැන් අද තමයි මේක නිශ්චය වුණේ. අද අගෝස්තු 5 මාර්තු 19 ඉඳලා අගෝස්තු 5ට යන කාල සීමාව බලන කොයිතරම් ප්‍රමාණයක්ද කියලා. අනිත් කාරණය තමයි මේ අබේසිංහ මැතිවරණ කිව්වා වගේ මේ ඡන්දේ වැටෙන ප්‍රතිශතයේ નિરાයාසයෙන්ම 10%කින්වත් අඩු වෙනවා. අඩුම තරමේ. ඊට වැඩි වෙන්නත් පුළුවන් මොකද ජනාධිපතිතුමනි තිබු උනන්දුව මේක තියෙන්නේ එක පැත්තකින්. අනිත් පැත්තෙන් මේ මතුවී තිබෙන தત્ත්වය විශේෂයෙන් සාමාන්‍ය தત્ත්වතර 10%කවත් අඩු වෙනවා. මේ தત્ත්වය ඊට වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා වැටෙන ප්‍රතිශතයේ මගේ පූර්ව කතන 65-70% අතර වෙන්න පුළුවන්. දැන් ඊළඟට මේ ශ්‍රී ලංකා පොදු යන පෙරමුණ මේක යම් ආකාරයක සැලැස්මක් අනුව තමයි මේ මහමෙතනට ඉදිරිපත් වෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ ජනාධිපතිවරණය ගත්ත ඡන්ද සංඛ්‍යාවට තව 30,000ක් ඡන්ද ගත්තා. අපිට 11,000ක් දැනට තියෙන එක 12,000ක් කරන්න පුළුවන්. මේ වගේ අපි ජයග්‍රහණය කරපු 16ම අපි යම් ආකාරයක ගණනය කිරීමක් කළා අපේ සංවිධායකවරුන්ට ක්‍රියාකාරීන්ට මේ ඉලක්ක දීලා තිනවා. ඒ ඉලක්ක අනුව ගම් කරා යන වැඩපිළිවෙලකට අපි ගිහිලා තිනවා. ඒ නිසා අපේ දේශපාලන ක්‍රියාමාර්ගයේ විශේෂයෙන් බ්‍රසිල් රාජපක්ෂ මහත්මයා ශ්‍රී ලංකා පොදු යන පෙරමුණේ ජාතික සංවිධායකවරයා හැට මේවා හරියට දශමයට ගණනය කළා පූර්ව කථනය කරන්න ඉතාම දක්ෂයි. පහුගිය ජනාධිපතිවරණයට සතියකට කලින් ඉතාම නිවැරදිව ඒ පූර්ව කථනය කළා. අපි දිස්ත්‍රික්ක 16ක් දිනනවා කිව්වා අපි දින්නා. ඉතින් ඒක නිසා ඒ විශ්වාසයත් එක්ක අපි එන්නේ. ඊළඟට අපි අනිත් පැත්තෙන් ගන්නවා නම් දැන් සජිත් ප්‍රේමදාස මහත්මයා ගත්ත ඡන්ද සංඛ්‍යාව මේක තුල තිබෙන උතුරේ තිබෙන දමිල ඡන්ද ලක්ෂ 5ක් කිව්වොත් මුස්ලිම් ඡන්ද දැන් වෙනම ඉන්න පුත්තල මේ දෙකෝ එකතු වෙලා වෙනම ඉන්න මුස්ලිම් ඡන්ද මේ සියල්ලම ගිය සජිත් ප්‍රේමදාස ඒක ලක්ෂ 8කට වඩා අඩු වෙනවා. ඒ නිසා මේ 58 නුත් මෙතන තව 8ක් අඩු වෙලා තමයි 10%ක් ඊළඟට අඩු වෙන්නේ සාමාන්‍යයෙන් අඩු වෙන ප්‍රමාණය. ඒ නිසා මෙන්න මේ தત્ත්වය තුල මට මගේ ගණනය කිරීම තමයි අපි අනිවාර්යයෙන්ම නුවරඑළියක් දිනනවා මේ සැරේ අපි 1,900,000කින් පෙරදුනේ මේ බෙදීමත් එක්ක. සක් ජාතික පක්ෂයේ වූ බෙදීම සහ විශේෂයෙන්ම මංගල සාමරාමතුමාගේ ඊයේ කරපු ප්‍රකාශය තුළ මම හිතනවා ඒක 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 උදාහරණයක් මේ තිබෙන්නා වූ පසුගාමිත්වයට මේ යම් ආකාරයක මානසිකව ඒ වගේ කඩාවැකීම් වැටීමකට. ඉතින් ඒක මේ සියලු බලපෑම් එක්ක මම හිතනවා අපි ඉලක්ක කරන ආසන සංඛ්‍යාවට අපිට යන්න පුළුවන්. සුදු ඔබතුමන්ට විශේෂයෙන්ම අශෝක අබේසිංහ මහතුමනි දැන් පාර්ශ්වයෙන් කියවෙන්නේ විශේෂයි ජනාධිපතිවරයා සිටින පාර්ශ්වයෙන්ම පාර්ලිමේන්තුවේ බලයත් ගොඩනගා ගන්න වැරෙන්නට අනිත් පක්ෂයට නැත්නම් විපක්ෂයට දීලා ඒ තුල විධායක සහ ව්‍යවස්ථාදායක අතර ගැටුමක් ඇති කරගන්න ජනතාව සූදානම් නැහැ කියන කාරණාව. එතකොට දැන් ඔබතුමන්ලා ඉදිරිපත් වෙලා තියෙන විපක්ෂයට යන්න බලාපොරොත්තු වෙන්නද? නැහැ විශේෂයෙන්ම මම පළවෙනි අවස්ථාවේදී කිව්වනේ කොහොමද ආණ්ඩුව පිහිට වෙන්නේ කියලා. දැන්
එතුමාලා ඒ විදිහට අර්ථකථනය කරන්න ඕනේ. මොකද එතුමාලා ජනාධිපති ජයග්‍රහණය කළා. එතුමාලා බලාපොරොත්තු වෙන ආණ්ඩුව පිහිටවනවා. ඒකට අපි මම ඒකට වෙච්ච සිද්ධියක් කියවන 2015. දැන් ඒ තත්ත්වය හාත්පසින්ම වෙනස්නේ දැන්. දැන් ඊයේ දැක්කා මම මේ අවස්ථාවක් කරගන්නවා. ඊයේ දැක්කනේ අපි නිරායුධ සාමකාමී උද්ඝෝෂණ වලට සරකෝ හැටි ආණ්ඩුව. ඒ වැඩි තත්ත්වය මේ 2005-2015 අතර කාලයටනේ මේ ආයේ මේ රට යමින් පවතින්නේ. මේවා සාමාන්‍ය මධ්‍යස්ථ ජනතාව පිළිගන්නේ වද සමන් දැන් එතන ආණ්ඩු පාර්ශවයෙන් බොහෝ විට මතුවෙන අදහස බවට පත් වෙනවා මේ නිරෝධායන නීති රීතීන් අනුවයි ඒක. එතකොට නිරෝධායන නීති නැද්ද මේ අර කොණ්ඩමන්ගේ අවමගුලට? කොණ්ඩමන්ගේ අවමගුල වෙලාවේ දැන් මෙතුමලා කිව්වා ළුවර එළිය දිනනවා කියලා. දැන් ජනතාවගේ ඡන්දයක් වෙනුවෙන් ඒ නිරෝධායන නීති කොහොමද කඩ කළේ? මම මේ මේ දැන් මේ මේ රටේ ධනේ බලයේ ඉදිරියේ නීතිය අසරණ වෙලා තියෙන්නේ. ධනේ බලයේ තියෙන එක්කෙනාට එක නීතියක්. ධනේ බලයේ නැති එක්කෙනාට තව නීතියක්. අපි ඒක හොඳට දැක්කනේ පසුගිය දින අර හාල් ප්‍රශ්නේදී. හාල් මිල ප්‍රශ්නේදී. පාරිභෝගික අධිකාරිය ගියා හාල් මුද්‍රාලය ළඟට. එතකොට කිව්වේ මෝල වහලා හිර යනවා මම අඩු කරන්නේ නැහැ. ඒ වෙලාවේ සද්ද නැතුව ඉතාම මේ පාරිභෝගික අධිකාරිය හොඳට කතා කරලා ආවා. එදාම මෙනින් මාකට ගිහිල්ලා අර දුප්පත් වෙලෙද්දෙක් ඉදිරියට තුගේ බෙල්ල කැඩෙන්න ගහනවා කියලා කිව්වේ. ඒ එතකොට අර බලේ ධනේ බලේ ඉදිරියේ නීතිය එතන අසරණ වුණා. මෙතන ධනේ බලේ නැති පුද්ගලයා ඉදිරියේ නීතිය ඉදිරියේ ඒ පුද්ගලයා අසරණ වුණා. ඉතින් එවැනි තත්ත්වයකට දැන් මේ රට පාලනය ඊයේ දැක්කනේ අපි අර ගැහණු දරුවෙක් කොහමද උස්සලා තල්ලුකේ දැම්මේ කියලා මේවායකට. ඉතින් මේවා ජනතාව බලාගෙන ඉන්නවනේ. දැන් මේ කොවිඩ් හෝ මොන හරි තත්ත්වයක් යටතේ දැන් මම හැම වෙලාවෙම කියන්නේ මේ රජය අසමත් වෙලා තියෙන මේ රජය අසමත් රජයක්. මොකද ඒක මේ රජේම ඇමතිවරයෙක් කිව්වා. මේ රජේම ඇමතිවරයෙක් කිව්වා මේ රජය ෆේල් කියලා. විදුරු වික්‍රමනායක මැතිතුමා ඒ ඔය හාල් ප්‍රශ්නේදී දැන් ඒ වගේ තමයි දැන් මේක දැන් ජනතාවට ආයේ බියක් ඇති වෙගෙන යනවා ආයේ 2005 2015 තත්ත්වයට එනවාද කියලා. ඒකින්ද තමයි පසුගිය ජනාධිපතිගේ යුද්ධය අවසන් කරලා අවුරුදු 5ක් ඇතුළත ජනාධිපතිරා පරාජය කෙරුවේ. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. යුද්ධය අවසන් කරලා අවුරුදු 5ක් ඇතුළත හිටපු ජනාධිපතිරා පරාජය කෙරුවා මැතිවරණයකින්. ඒ පරාජය කරන්න හේතු වුනේ ඒ අවස්ථාව නැවත ප්‍රතිරූප මේ වේවි යනවා කරගෙන යනවා. ඉතින් රටේ දැන් ජනතාව අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල අඩු වෙලා වැඩි වෙලා තියෙනවා. සමීක්ෂණ කරලා තියෙනවා රටේ ජනතාවෙන් 58% මේ අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල පිළිබඳ කතා කරනවා. ලංකා ඉතිහාසයේ පළවෙනි වතාවට සීනි කිලෝ එකක් රුපියල් 145 158ට ගිහිල්ලා තියෙනවා. හාල් මිල අධික ලෙස වැඩි වෙලා තියෙනවා. එතකොට අත්‍යවශ්‍යම ආහාර ද්‍රව්‍ය සැමන් පරිප්පු අල ඒ සෑම දෙයක්ම මිල වැඩි වෙලා තියෙනවා. ඉතින් රටේ ආදායම අඩු වෙලා තියෙනවා. මේ රජය දැන් මේක සමහර අය කියන කොවිඩ් වසංගතය නිසා කියලා. හැබැයි කොවිඩ් වසංගතයට ඉස්සෙල්ලා මේ රජයේ බලයට පත් වුණ ගමන් ඉතා බදු අඩු කළා. බදු අඩු කළා. එතුමාලා බදු අඩු කිරීම තුළ යම් යම් දේවල් බලාපොරොත්තු වෙච්ච දේ සිද්ධ වුණේ නැහැ. හැබැයි එතුමා බදු අඩු කිරීම තුළ වැට් එක අඩු කිරීම තුළ එතුමාලා බිලියන 600ක් කෝටි 60,000ක විතර ආදායමක් අහිමි කරගත්තා. මේ ආදායම අහිමි කිරීමත් එක්ක මේ කොවිඩ් වසංගතය ඇවිල්ලා දැන් සාමාන්‍යයෙන් අපිට දැනගන්න ලැබෙන පසුගිය මාසේ ආදායම ඇවිල්ලා තියෙන්නේ බිලියන 43යි. බිලියන 43 කෝටි 4,300. පඩි ගෙවන්න සහ විශ්‍රාම පිටුපොළ දෙතර බිලියන 95ක් යනවා. රජයේ හදයන් කොහොම තත්ත්වයකට අඩු වෙලාද? එතකොට කොහොමද රජයක් බෑන්නේ? ඒ වගේම දැන් හැම පැත්තෙම දැන් මේ රටට ආදායම එන එකක් තමයි මේ විදේශ රැකියාවල නියුතු වෙන අය. දැන් දැක්ක අපි එදා කුවේට් රජයේ කුවේට් රාණාපති කාර්යාලය ඉස්සරහ අපේ අම්මලා අඬනවා. අපිව ගන්නේ නැද්ද? අපි එතකොට මෙහෙ රජයේ නැතිවමතුරු කියනවා මේ බෝම්බය වනවා. ඒ රජයෙන් බෝම්බ මේ අපිට විදේශ විනිමය ගේන ප්‍රධාන මේ සාධකය. ඒගොල්ලෝ ජනතාව රටේ ජාංකික ගැන කියන්නේ බෝම්බ. තව කෙනෙක් ඇහුවා එක මන් දැක්ක එක වැඩසටහනක් ගෙනලා කොහෙද දාන්නේ? දාන්නේ කොහෙද මේගොල්ලෝ? එහෙම ගෙන පුළුවන්ද? ඉතින් එවැනි තත්ත්වයක් දැන් ඒ රජයේ දැන් ඒක මේ රජයේ අසමත් නැද්ද? මේ රජයේ මේ රටේ ජනතාව මේ ගැන බලාගෙන ඉන්නේ නැද්ද? ඉතින් එතකොට ඊයේ ප්‍රශ්නය ඊයේ ලෝකේ දැන් ලෝකේ හැම රටකම මම දැක්ක මජිනිව මානව හිමිකම් කාර්යාලය ලෙස පිට උද්ඝෝෂණය කරනවා. හැබැයි කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපේ රටේ දැන් අපි අතන උද්ඝෝෂණය කරලා ලිප්ටන් වටරෝම ඉන්න අය
සාමාන්‍ය විදිහට ඉඳද්දි ඇවිල්ලා කොහමද ගැහුවේ ඉතින් මේ මේව මේ ඒ දවස්වල ඒව ආයේ මිනිස්සුන්ට මතක් වෙනවා මේ තත්ත්වෙක. එතකොට මේවා ඊළඟ මැතිවරණේ ඡන්දයට බලපානවා. ඒව බලපාන්නේ නැත්තේ නැහැ. ඉතින් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය බිල දැන් බලන්නකෝ මේ රජයට පුළුවන් වුණාද තමන් අපි ඊටාම විරෝධා රණවිරුවන් වෙනුවේ ත්‍රිවිධ හමුදාව එතකොට සෞඛ්‍ය අංශ මේ රටේ සාමාන්‍ය දරුවන් රාජ්‍යයත් මේකට සෑහෙන වගකීම් මේ වැඩකට පාලනය කරනවා. තමන්ගේ හමුදා තුළට කොවිඩ් වසංගත දෙන එක නතර කරන්න පුළුවන් වුණාද රජයට? ඒ කියන්නේ අවශ්‍ය උපකරණ දුන්නා ඒයිට නාවික හමුදා අදත් පස් දිනක් අවු වෙලා තියෙනවා. ඉතින් මේ රජයේ ඉතා මේක ඉතා සීක්‍රට් හොඳින් පාලනය කරනවා නම් හමුදා වතුලට මේක ඇතුල් වෙන්න විදියක් නැහැ නේ. දැන් දැනටමත් දැන් සෑහෙන ප්‍රමාණයක් ඉන්නේ තාම නාවික හමුදා බටේ. ඉතින් මේක අසමත් වෙලා තියෙනවා. මට ඊයේ පෙරේදා කෙනෙක් කිව්වා නිරෝධායන මධ්‍යස්ථානවල අඩුම ගාණ ඒක ඉන්න ඇයි රැවුල කපන ඒවා. අපිට කතා කරලා කිව්වා අපිට පුළුවන් නම් රේසර් ටිකක් දෙන්න සනීප ආරක්ෂක මේව උපකරණ දෙන්න කියලා අපෙන් ඉල්ලීමක් කළා. ඉතින් ඒ වගේ එහෙම තත්ත්වයක් තියෙනවා ඒ මධ්‍යස්ථාන තුල. රජය දැන් රජය අරමුදලක් ඇති කරලා තියෙනවා ඉටුගමද මොකද්ද කියලා. ඒකේ බිලියන 130 ගන්න තියෙනවා කියන. ඉතින් ඒ වගේම කරන්න ඕනේ. දැන් අපි හැබැයි අපි පුරවැසියන් විදියට අපේ රටේ පුරවැසියන් අපි ඒවට උදව් කරනවා. හැබැයි තියෙන තත්ත්වය ඒකයි. ඉතින් ඒක නිසා මේ කියන තත්ත්වයක් මෙහෙම නැහැ. ඉතින් අපි කැමති මේ වසංගතයේ හිට ඉවරලා මේ සීලම රෝගයක් නැතුව එහෙම වෙනවනම් කොච්චර කැමතිද? ඒ වුණාට දැන් මේ රටේ නැත්තම් ආර්ථිකය කාටවත් බලපානවනේ. ඒ වුණාට බලන්නකෝ දැන් රට විරුව ගැන කතා රට විරුව ගොඩ රට විරුව ගේනවා දැන් දවස් දෙක තුනක් අතර පරතරයක් අතට ගේනවා කියනවා. ඉතින් එහෙම ගේන දැන් මම දකින්නේ දැන් මේගොල්ලන්ට අවශ්‍යලා තියෙන රජයට මැතිවරණේ කාලේ වෙද්දි මේ රටේ රෝගීන් නැහැ කියන්නද? දැන් පරීක්ෂණ පවත්වන ප්‍රමාණය බලන්න. දැන් අහමු පරීක්ෂණ පවත්වනවා. පරීක්ෂණ පවත්වන දැන් ලෝකයේ රටවල රුසියාවේ පරීක්ෂණ ලක්ෂ 150යි. ඇමරිකාව 150. පරීක්ෂණ දැන් ඔබට මට මේ කාටවත් කොරෝනා තියෙනවද කියලා අපිට හොයන්න ක්‍රමයක් තියෙනවද? අපිට පරීක්ෂණයක් පවත්වන්න ගිහිල්ලා අපිට අවස්ථාවක් නැහැ. තියෙනවද කියලා බලන්න. දැන් කොරෝනා සමග ජීවත් වෙන්න රටේ ජනතාව පුරුදු වෙමින් පුරුදු කරමින් යනවා. පරීක්ෂණ පවත්වීම අඩු කරලා දෙනවා. පරීක්ෂණ පවත්වන්නේ නැහැ. පරීක්ෂණය පැවතුවොත් පමණයි මේක දැන් අපි දැක්කා දැන් රට සාමාන්‍ය තත්ත්වයට පත්වගෙන එද්දි දැන් කිසිම මේ මුඛ ආවරණ ගැන එච්චර දැකීමක් නැහැ. ඉතින් දැන් මේක මැතිවරණ කාලයේ වෙද්දි කොහොම තත්ත්වයක් වෙයිද කියන්න බෑ. අපි ප්‍රාර්ථනා කරනවා මේ රට කොරෝනා වලින් තොර රටක් බවට හැකියිකමෙනින් පත් වේවා. මේ රට රෝගීන් සුවපත් වෙලා හැකියිකමෙනින් වේවා කියලා. හැබැයි මේ තත්ත්වය යටතේ කොහොමද රජය අසමත් වෙලා තියෙනවා ඒ රටේ ජනතාව ආරක්ෂා කරන්න? හමුදා විශේෂයෙන් හමුදාව ආරක්ෂා කරන්න. ඒ අර සුදුවැල්ලේ ඒ ගිය අවස්ථාවේදී ඒ අවශ්‍ය උපකරණ ඒ ප්‍රොටෙක්ටර්න අවශ්‍ය නාවික හමුදාවට දීලා තිබුණා නම් ඒ නාවික හමුදාවේ රණ්ඩුවන්ට ඒක සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මෙවැනි තත්ත්වයක් තුළ ඉතින් රටේ එතකොට ආර්ථිකය පාලනය කරගන්න බැරිලා තියෙනවා. දැන් මේ රට මම කියන්නේ මේක අනීතික රජයක්. මොකද අනීතික රජයක් කියන්නේ දැන් පාර්ලිමේන්තුවක් නැහැ, මුදල් වියදම් කරනවා. ඔහේ වියදම් කරනවා. වියදම් කරලා පාර්ලිමේන්තුව දැන් අපි අප්‍රේල් 30 වෙනකම් මුදල් අනුමත කරලා තිබුණා. දැන් එතනින් පස්සේ දැන් හොගලා පරිපූර්ණ කැස්මෙන් දානවා, මුදල් වියදම් කරනවා. දැන් මේවට කවදාරි පාර්ලිමේන්තුව දැන් ඊයේ පෙරේදා මහ බැංකුවේ නිලධාරීන් දෙන්නෙක් අයින් වුණා. ඒ අයින් වුණේ ඒවට වග කියන්න බෑ කියලා. අපි ඊළඟ වටේදී තව වග කියන්න බෑ කියලා අයින් වුණේ. පැහැදිලි එල්කී වර්ධන හිටපු මන්ත්‍රීතුමනි විශේෂයෙන්ම නිරායුධ නැත්නම් ඔවුන් නිරෝධායන නීති රකිමින් කරන උද්ඝෝෂණයකට උරුතු දෙන්න බැරි රජයක් ෆීල්. ඒ වගේම සහල් මාෆියාවට උරුතු දෙන්න බෑ. ඒ වගේමයි විශේෂයෙන් පිටරටවල වලින් අපේ පිරිස රටට ගෙන්න ගන්න බැරි වෙනවා. එහෙම බැලුවට ඔස ඇත්තටම මේ රජයේ ෆීල් නේද? මම හිතන්නේ මේ පාර්ලිමේන්තුවේ සංයුතය කෙසේද යන්න කියලා කතා කරන්න ආපු එකේ දැන් වෙනත් පැත්තකට තමයි අපි යොමු වෙලා ඉන්නේ ප්‍රියල්. නමුත් ඒවට උත්තර දෙන්න උන ආණ්ඩුවක් විදිහට පැහැදිලිම විපක්ෂයේ වක්කීම වර්තමානයේ තියෙන COVID-19 වසංගත තත්ත්වය අපි දුරු කරගෙන ඉතාමත් සාර්ථක ගමනක් යනකොට එහි තියෙන අඩුපාඩු පෙන්වා දීම විපක්ෂයේ වක්කීම වෙනවා. අපි ඒක සාධනීය තේරුම් ගන්න ඕනේ. ඊයේ වෙච්ච සිදුවීම සම්බන්ධයෙන් පැහැදිලිම ලංකාවේ පොලිස් දෙපාර්තමේන්තුව ගත්තාම පොලිසිය නිලධාරීන් පහුගිය කාලය තුළ විශ්වීශේෂී කැපකිරීමක් කරා ජාතියක් විදිහට මේකෙන් බේරීම සඳහා. එහිදී ප්‍රියාල් දැන් කටුකස්තර පොලිසියට මං ගියාම නොයෙකුත් ඔය වසංගතය සම්බන්ධ නොයෙකුත් කටයුතු වලදී උයින්දිසිරි ඔයසි මහත්තයා මට කිව්වේ මේ අපි තමයි මේකේ විශාල වශයෙන් සෞඛ්‍ය අංශයත් වගේම අපිත් නිරාවරණය වෙලා ඉන්නවා සමාජයට. අපිට කොයි වෙලේ මේක හැදෙයි දන්නේ නැති තත්ත්වයක් තියෙනවා කියලා. ඉතින් ඒ වගේ තත්ත්වයක් උඩ බය නැතුව ගිහිල්ලා අනිකුත් අංශයක් එකතු වෙලා පොලිස් නිලධාරී මේ කටයුතු කරා. නමුත් ඊයේ සිදුවෙච්ච සිදුවීම ඒ නිරෝධායන නීති සම්බන්ධයෙන් උසාවි නියෝගයකුත් සමග ඒ ඇතිවෙච්ච ප්‍රශ්නකාරී තත්ත්වයේ තුලදී ඒ මොහොතේ හැසිරිච්ච ආකාරය මම තරුණෙක් විදිහට අනුමත කරන්නේ.
මං ඒ පිළිබඳව කනගාටුව ප්‍රකාශ කරනවා එතන අමහිරි අධ්‍යක්ීමක් ඇතවීම පිළිබඳව ඒ වගේම ඇමරිකා එක්සත් ජනපදයේ කළු ජාතිකයෙක් පොලිස් නිලධාරිකයින් අතින් ඝාතනය වීම සම්බන්ධයේ කාරණේ අතිශය කනගාටුදායක කාරණයක් අපි සියලුම ලෝකවාසී සියලු දෙනා එකට විරුද්ධ වෙන්න ඕනේ ඒක වැරදි වැඩක් ඒක ලෝකේ කොහේ වුණත් ඒක වැරදි වැඩක් අපේ රටේ ජනතාවට ඒකට විරුද්ධ වීමේ අයිතිය තියෙනවා ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක ඕන අදහසක් ප්‍රකාශ කිරීමේ අයිතිය තිබිය යුතුයි ඒ අදහස් තුලින් තමයි අපිට ඉස්සරහට යන්න ඕනේ නමුත් නමුත් මම හිතනවා අපි උද්ඝෝෂණයකට මේ මොහොතේ කිසිසේත් යා යුතු අවශ්‍යතාවයක් තිබුණ නැහැ කියලා මම විශ්වාස කරනවා. අපි ඊට වඩා සමාජ මාධ්‍ය තුලින් ඊට වඩා නොයෙකුත් ක්‍රම හරහා මේ විරෝධතාවය අපිට ප්‍රකාශ කිරීමේ හැකියාව පැහැදිලිවම තිබුණා කියලා මම තරුණෙක් විදිහට විශ්වාස කරනවා. ඒක නිසා ඊයේ උද්ඝෝෂණයක් කිරීමේ අවශ්‍යතාවයක් තිබුණ නැහැ වගේ තිබුණ නැහැ කියන කාරණය මම පිළිගන්නවා වගේම ඒ වගේම ෆ්ලොයිඩ්ගේ මරණයට මමත් විරෝධය දක්වනවා. හිතවත් පොලිස් නිලධාරීන් හැසිරීච්ඡාකාරය පිළිබඳව කනගාටු වෙනවා. ඒකට ගත යුතු සුදුසු ක්‍රියාමාර්ග ඉදිරියේදී ගනුමැතයි බලාපොරොත්තු වෙනවා. ඊට වඩා හොඳින් මේක සිදු වුණා නම් අපි ඇත්තටම දන්නේ නැහැ එතනදී මොන වගේ දෙයක් වුණාද කියලා. ඇයි ඒ වගේ දරුණු මට්ටමකට මේක ගියේ කියන කාරණය බලන්න ඕනේ. දැන් ඒව අල්ලගෙන ආණ්ඩුවට ලොකු ප්‍රහාරයක් එල්ල කිරීමට උත්සාහ කිරීම මම අනුමත කරන්නෙත් නැහැ. ඒ වගේම තොණ්ඩමන් ඇමතුමාගේ මලගෙදර සිදුවීම ගත්තාම සෞම්‍යෝත්ති තොණ්ඩමන් ඇමතුමා කියන්නේ නැතුණ ආරුමුගන් තොණ්ඩමන් ඇමතුමාගේ සීයා මේ රටට පුරවැසිභාවය අරන් දුන්න නායකයා ඒකට සහයෝගය ලබා දුන්න නායකයා ඉතින් ඒ දමිල ජනතාව වතු දමිල ජනතාව ඒක අතිශය කනගාටුදායක තත්වයක් විදියට පාවිච්චි කරා නමුත් මං තරුණෙක් විදියට මම දැක්කේ අපි අපේ ගමේ මලගයක් වුණාම එක නීතියකුත් රටේ දේශපාලඥයෙක් නැතුණාම තව නීතියකුත් තියෙන්න බෑ අපි ඒක පිළිගන්නවා ඔබ හිතන්න ආණ්ඩුවක් විදියට කොච්චර අපහසුතාවයට පත් වෙනවද කියලා ඒ වතුදමිල ජනතාව එතන ඒකරාචී වෙනකොට ඊයේ වගේ සිදුවීමක් සිදු වුණා නම් ඒක හරි නරකයි එතන තියෙන දේහයක් එතකොට ඒ වගේම එහිදී මම මේ මලගෙදරට සහභාගී වුණා ඒ මලගෙදරට කිසිම සාමාන්‍ය ජනතාවකට සහභාගී වෙන්න ඉඩ දුන්නේ නැහැ ඊට පස්සේ දවසේ රජයේ මැදිහත් වෙන්න පුළුවන් තැනදී රජයේ මැදිහත් වුණා කියන කාරණේ සිදුවෙච්ච සිදුවීම් පිළිබඳව කනගාටු වෙනවා වගේම රටේ හැමෝටම සමාන නීතියක් තිබිය යුතු වගේම මේදී පැහැදිලිවම කියන්න ආණ්ඩුව ඉවර කරන්න ආණ්ඩුව විදිහට අවසන් කටයුතු වලට ලක්ෂ ගණන් දහස් ගණන් සහභාගී වෙන්න දුන්නේ නැහැ. ඉතාමත් සීමිත ඔකට අවශ්‍ය කරන අතුරු ප්‍රශ්නයක් නේද? දැන් ඒ වෙනකොට ස්ථාලයේ වහන්නේ ආසියා පැනලා ගියාට පස්සේ නෙමෙයිද? නෑ මම කියන්නේ දැන් එතන පැහැදිලිව පැහැදිලිවම ඒ තොණ්ඩමන් අමාත්‍යතුමාගේ මලගෙදර ඉතාමත් ඉක්මනින් ගමේ මලගෙදරක් විදිහට සමානව තිබ්බනම් හොඳයි. ඒක මේ රටේ විය යුතුයි. හැමෝටම නීතිය සමාන විය යුතුයි. නමුත් එතන තියෙන දේහයක්. එතන තියෙන දේහයක්. ඒ ප්‍රකාශයක් ඒ පෞලෙන්ම කරා. ඒ පිළිබඳව ප්‍රකාශයක් ඒ සිදුවිච්ච සිදුවීම් පිළිබඳව ප්‍රකාශයක් කරා. ඉතින් ඒක නිසා ඒ තුලින් මේ ආණ්ඩුව ඒ තුලින් මේ ආණ්ඩුව මනින් ජනතාව මනින්න සූදානම් නැහැ කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මේ ආණ්ඩුවේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ප්‍රමුඛ ඉතාමත් හොඳ කණ්ඩායමක් ඉන්නවා. ඒ විරෝධතාවය ප්‍රකාශ කරනවා. විරෝධතාවය තුලින් තමයි ඇතුළෙත් විරෝධතාවය ප්‍රකාශ කරනවා. විරෝධතාවය තුලින් තමයි අපිට ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ කියන කාරණේ පැහැදිලිවම මේ අවස්ථාවේ කියන්න ඕනේ. මම හිතන්නේ රට විරෝධ පැත්තෙන් ගත්තත් සියලුම දේවල් මේ ආණ්ඩුව තීන්දුව තීරණ කරනු ලබන්නේ ආණ්ඩුවට අවශ්‍යතාවයට අනුව නෙවෙයි සෞඛ්‍ය අංශ ලබා දෙන උපදෙස් අනුව ඒ පිළිබඳව සැලකීමට අරගෙන කියන කාර්යය මේ අස්තය පෑදුම් කියනවා. අපි වෙළඳ පොළවල් විවෘත කරලා දඟුල්ලේ එළවලු මාකට් එක අපි විවෘත කරා. නමුත් සෞඛ්‍ය අංශ ඉල්ලීම් පරිදි රටේ ආර්ථික මේ වශයෙන් බරපතල ප්‍රශ්නයක් උද්ගත වුවත් අපි ඒක වැහුවා. අපි ඒක වැහුවා. ඊට පස්සේ තව ගොඩක් ප්‍රශ්න ඇති වුණා. ඒක නිසා සෞඛ්‍ය උපදෙස් අනුව තමයි කටයුතු කරන්නේ. නමුත් අපේ සහෝදර දේශපාලඥයෝ කීප දෙනෙක්ගේ මේක පැහැදිලි කිරීමේදී ඒ පැහැදිලි කරපු ආකාරය අරගෙන මේ අපේ රටට දැවැන්ත ශක්තියක් ලබා දෙන රට විරුවන් ඒ විදේශ ශ්‍රමිකයන්ට අපි අපහාස කරා වැනි ආකාරයකින්
විපක්ෂයේ විවේචනය තිබිය යුතුයි. නමුත් ඒක සාධාරණ වෙන්න ඕනේ. ඒ අනුව ඒ පුද්ගලයෝ අරගෙන මේකට මේක විවේචනය කිරීම පිළිබඳව කනගාටු වෙනවා. මම හිතන්නේ එහෙම විය යුතු නෑ. අපි පුළුවන් තරම් වාහන් වල ශිෂ්‍යෝ ගෙනීමේ ඉඳලා අපි පුළුවන් තරම් මේ පිරිස ගෙනාවා. මේ පිරිස අපි මෙතෙන්ද ගෙනාවා රටට අරගෙන ආවා. ඒකට විශාල වශයෙන් නිලධාරීන් කැප වුණා. නමුත් සෞඛ්‍යංශයේ ඉදිරිපත් වීම තුල තමයි පැහැදිලිව මේ විදේශවල ඉන්න බලාගෙන සියලුම දෙනාට කියන්න ඕනේ මේ සෞඛ්‍යංශවල උපදෙස් තුල තමයි මේ සියලු කටයුතු සිදු වෙන්නේ. ඒ ලැබෙන උපදෙස් අනුව අපි තාමත් කාර්යක්ෂමව මේ ආණ්ඩුවේ අවශ්‍ය කටයුතු කරනවා කියන කාරණයත් මේ අවස්ථාවේ පැහැදිලිවම කියනවා. ඒ වගේම මම මාතෘකාව ගැන ඊළඟ සැරේවත් කතා කරන්න ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. අව විශේෂයෙන්ම එතුමන්ගේ අදහස් තුළ මතුනේ රජය මේ සියලු කටයුතු කරන්නේ සෞඛ්‍යංශවල සෞඛ්‍ය බලධාරීන්ගේ අදහස් සහ ඔවුන්ගේ මඟ පෙන්වීම යටතේ ජනතා විමුක්ති පෙරමුණ නැත්නම් විපක්ෂයේ විශ්වාස කරනවා. කොහොම වුණත් අපි රෝගය යම් පාලනයකට අරගෙන තියෙනවනේ. ඒක මම ප්‍රසිද්ධියේම කියන්නට ඕනේ. දැන් ඒකෙදී අපේ සෞඛ්‍යංශවල ඉන්න සෞඛ්‍ය සේවාවේ පහළම සේවකයා දක්වා කරන වැඩ, සිවිල් ආරක්ෂක බලකාය පොලිසිය කරන වැඩ, දැන් ඒ ඔක්කොම කරන වැඩ, ඒගොල්ලෝ කරන වැඩ වලින් තමයි මේ ප්‍රතිඵල එන්නේ. හැබැයි දැන් ආණ්ඩුව මැතිවරණදිත් මේ කියන උත්සාහ කරන්නේ මොකද්ද? ඒ වැඩ කරාට ජනාධිපතිතුමාගේ නායකත්ව නිසා තමයි මේක උනේ. ඇත්තට මෙහෙම නෙමෙයි. හරි. ඒක එහෙමනම් ඊයර පොලිසියෙන් ගහපු එකේ වකිමත් බාර ගන්න ඕනේ. ඒ කියන්නේ වැඩේ හොඳට කරනකොට පොසිටිව් ලකුණු දා ගන්නයි. දැන් ඔබ හිතනවාද මැතිවරණයක් අභිමුවේ තියාගෙන දැන් මැතිවරණයේ දින ප්‍රකාශ වෙනවා කියලා ඊ ආණ්ඩුව දන්නවනේ අගෝස්තු මාසෙදි කොහොමද තියෙනවා කියලා ඡන්දේ තියෙනවනේ. ඊළඟට ඒ ඡන්දේදි ආණ්ඩුවක් හදාගන්න ආණ්ඩුවට මේ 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 පක්ෂයට උත්සාහයක් තියෙනවනේ ජනාධිපතිතුමාට. එහෙම තිබියදී ඔබ හිතනවාද නිකම්ම නිකං බස්නාහිර පළාත් ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති හරි වෙන SSP කෙනෙක් හරි කියු පමණින් පොලිසිය අතර විදිහට නේච්චි විදිහට හැසිරෙයි කියලා. මොකද මේ පොලිසිය මතක තියාගන්න දැන් මෙවැනි සිදුවීම් වෙන්න පුළුවන් රටක දේශපාලන අස්ථාවරභාවයක් ඇවිල්ලා ආණ්ඩු විරෝධී උද්ඝෝෂණ ඇවිල්ලා පොලිසියත් එක්ක නිතර නිතර ගැටුම් ඇති වෙලා යම් වෙලාවක් යනකොට සමහරට පොලිසියත් මෙමෙ හැසිරෙන්න පුළුවන්. හැබැයි පසුගිය මාස දෙකමාර ගත්තොත් පොලිසියත් එක්ක මේ රටේ ජනතාව කොච්චර හොඳට හැසිරුණාද, පොලිසියට කොච්චර උදව් කරාද, පොලිසියට මාස්ක් එක මහලා දුන්නේ, අර පොලිතීන් මේ උරේ මහලා දුන්නේ, සමහර තැන්වල චෙක් පොයින්ට් එකේ නට කැමටි ගිහින් දුන්නේ මේ රටේ ජනතාව. බොහොම ළඟ සම්බන්ධයක් තිබුණා. එහෙම තිබුණු පොලිසියක් කොහොමද කපාට මෙහෙම වෙන්නේ? හරි, එහෙම වෙන්න බෑ. ඒ කියන්නේ මේ උද්ඝෝෂණයට මේ ආකාරයෙන් ප්‍රතිචාර දක්වන්නට ආණ්ඩුවේ ඉහළම තැනකින් අණ ලැබුණ නැත්නම් ඔය පොලිසිය ඉන්න ඔහොම ඇසිරෙන්නේ නැහැ. එහෙම වෙලා තිබුණා නම් අද වෙනකොට ආණ්ඩුව පරීක්ෂණයක් පවත්වලා ඔක්කොම ටික ගෙදර යවන්න උනානේ. ඒ කියන්නේ මේගොල්ලෝ කියනවා නම් එහෙම තමන් අපහසුතාවයට පත් කිරීම සඳහා DIG කෙනෙක් කර IGP හරි මේ පොලිසිය කෙනෙක් මෙහෙම හැසිරුණා කියලා එහෙනම් ඒක ටික ගෙදර යවන්නට ඕනේ නෑ. ඒ ඒ ඒ සිදුවීම් දිහා බැලුවට පස්සේ පේනවා කොතරම් ඉහළ අණක් මේකට ලැබිලාද කියලා. දැන් බලන්න එයාට ගැහුවේ මොකටද? අත්තන ගොඩත් මොකටද? නිරෝධාය නීති කැඩුවයි කියලා. උසාවිනිය ගාරන්ති බුඩ කොහටද මේ ඇමරිකන් එක්සත් ජනපද තානාපති කාර්යාලය ඉස්සරහ උද්ඝෝෂණය කරන්න එපා කියලා. ඒක ලිප්ලෙනේ කට්ටිය ගත්තා. ලිප්ලෙනේ කට්ටිය තරන් ගියා. ලිප්ලෙනේ කියන්නේ වැඩිපුරම තියෙන. ඔබ දැක්කා අර පොලිසියට මේ දාගෙන මේ පොලිස් ජීප් එක අරගෙන නැහැ ඇති. ඊළඟ ප්‍රශ්නේ තමයි මම කියන්නේ මේකේ බරපතලකම නොවැම්බර් මාසේ ජනාධිපතිවරණයේදී මේ රටේ ජනතාවට මෙතුමල්ලගේ පක්ෂය ඉදිරිපත් කරේ හිටපු දේශපාලන නායකයෝ අසමත්. ඔවුන්ට බැරුණ රට එක නීතියක් ගේන්න. දැන් එනවා හමුදාව හිටපු කෙනෙක්, රාජ්‍ය නිලධාරියෙක්, ඌ දේශපාලන පසුබිමක් තියෙන කෙනෙක් නෙවෙයි, දේශපාලන පවුලකට සම්බන්ධ වුණාට මොහු හරියට නීතිය ක්‍රියාත්මක කරයි. ඒ වෙලාවේ නිකන් රටේ සටන් පාඨය ආවේ එක රටක් එක නීතියක්. ගොඩක් කල් යන්න ඕනේ නැහැ මේ රටේ ජනතාවට. අර මං කියන්නේ සති දෙකේ මතකෙන් කල්පනා කරන්නකෝ. පසුගිය දවස් 10 වෙච්ච සිදුවීම් කීපයක් කල්පනා කරලා බැලුවොත් අර එකක් අර කිව්ව වගේ තොණ්ඩම නැමතිවරයාගේ අවමංගල්‍යය රාජ්‍ය අනුග්‍රහයෙන් කළේ. හරිද? ඒකෙදි මං කියන්නේ මලගෙදරකට මිනිස්සු යන එක නෙමෙයි වැඩේ. රාජ්‍ය අනුග්‍රහයෙන් කරපු මලගෙදර අර ඒකේ අනුප්‍රාප්තිකයා ඇඳිර නීති වෙලාවෙත් නිරෝධායන නීති නොතකා හැසිරෙන එකට කවුද අනුබල දුන්නේ? මම කියන්නේ
වෙන කාටද පුළුවන්කම තියෙන කියන්නකෝ එහෙම ඡන්ද කැම්පේන් එකක් කරන එක ඉලෙක්ෂන් කැම්පේන් එකක් ගන්න ඒක කරානේ ඔය නිරෝධායන නීති මොකක්වත් නැහැ නේ යාට එතකොට තමයි ඔන්නේ ඉන්නේ හැබැයි එතකොට තමයි මිනිසුන්ට තේරෙන්නේ රටේ එක නීතියක් නැහැ කියලා ඒ විතරක් නෙමෙයි ඇමරිකානු එක්සත් ජනපද අපි හිතුවේ රාජ්‍යතාන්ත්‍රිකයෙක් කියලා බලනකොට මෙතුමල්ලා කැබිනට් ඇමතිවරයෙක් ඊයේ කිව්වා ඔහු රාජ්‍යතාන්ත්‍රිකයෙක් නෙවෙයි ඉහළම හමුදාලධාරියෙක් කියලා ඔහු වෙනවා අපේ රටට PCR පරීක්ෂණ ප්‍රතික්ෂේප කළා හරිද PCR ප්‍රතික්ෂේප කළා ඊයේ විමල් විරංස කැබිනට් ඇමතිවරයෙක් හැටියට ප්‍රසිද්ධිය ප්‍රකාශ කරනවා මහු අර පැසිෆික් කමාන්ඩ් එකේ අනදිලධාරියෙක් එහෙමනම් තත්ත්වය තව භයානකයි ඇයි මේක තමයි සෝෆා ගිවිසුමෙන් ආණ්ඩුව කරගන්න යන දේ මෙතුමල්ලගේ ආණ්ඩුව ඒ කාලේ මයික් පොම්පියෝ එක සාකච්ඡා කරා 2019 මැයි මාසේ වොෂින්ටන් ගිහිල්ලා සෝෆා ගිවිසුම අත්සන් කරා හරිද සෝෆා ගිවිසුමේ තියෙන්නේ මොකද්ද ඇමරිකාව කියනවා නම් තමන්ගේ ආරක්ෂක දෙපාර්තමේන්තුවට සම්බන්ධයි කියලා ඕන කෙනෙක් යුනිෆෝම් ඇඳවත් නැඳවත් ඔහු ඔහු ඇමරිකානු හමුදාවට ආහාර සපයන කෙනෙක් වුණත් අපේ රටේ සාමාන්‍ය නීති නොතකා ඉන්න පුළුවන්. ඇවිල්ලා තමන්ට ඕන දෙයක් කරන්න පුළුවන් ඒ අය අපේ රටේ නීති රටක් නැහැ. ඒක තමයි සෝෆා කිව්සුබ කියලා කියන්නේ. දැන් එතකොට සෝෆා වගේ නෝ වෙන්නේ. තාම බරුව PCR පරීක්ෂණ කියාට කරන්නේ. දැන් ඇමරිකාවේ ගත්තොත් එහෙම ලක්ෂ ගණන් වලින් ලක්ෂ 20ක් විතර කොරෝනා පැතිරලා තියෙනවා. ඒත් එහෙම රටක කෙනෙක් එනකොට අපිට අයිතියක් නැද්ද අපේ රටේ ජනතාව වෙනුවෙන් පරීක්ෂණයක් කරවන්න? ඒ නිසා මෙන්න මේ දැන් මේ මේ සිදුවීම් තුන ගත්තත් තොණ්ඩමන් ඇමතිවරයාගේ මල්ලගෙදරයි මේ ඩිප්ලෝමේ මේ මේ රාජ්‍යලධාරියයි ඊයේ වෙච්ච ප්‍රහාරය ගත්තට පස්සේ මේ සිදුවීම් වලින් පේනවා නීතිය කාටත් සමාන නැහැ කියලා. නීතිය අපේ රටේ ඒ කියන්නේ සාමාන්‍ය ඒ පක්ෂයට ඡන්ද දෙන ඒ වෙනුවෙන් දරදියා දින ඊළඟ මැතිවරණෙත් සමහර විට පෝස්ට්රේ ගහන පොඩිය දාන එයාට එක නීතියක් හැබැයි ප්‍රබලයට තව නීතියක්. පැහැදිලි. ඒක තමයි වෙලා තියෙන්නේ. පැදලි ඔබතුමන්ගේ අදහස් දක්වීම අප දෙවන වටේ නිමාවට තමයි මෙසේ ප්‍රවිෂ්ඨ වන්නේ තුනුන් රටේදී වඩාත් සංවාදාත්මක විදිරියට යන්නට අපට අවස්ථාව ලැබෙවි සුසිල් ප්‍රේමජයන්ත හිටපු අමාත්‍යතුමනි විශේෂයෙන්ම විපක්ෂීය පාර්ශවයෙන් ප්‍රබල චෝදනාවන් කීපයක් එල්ලනවා රටේ එක නීතියක් නෙමෙයි නීති දෙකක් ඒකට හොඳම උදාහරණය තමයි තොණ්ඩමන් මහත්මයාගේ මළගෙදර ඒ වගේම ඇමරිකානු නිලධාරියෙක්ගේ PCR පරීක්ෂණයකින් තොරව රටට ප්‍රවිෂ්ඨ වීම ඒ සියල්ල අතරේ ඊයේ දවසේදී ඇති වුණු සිද්ධි ඒ සිද්ධිය හුදකලා පොලිසිය විසින් නැති කරපු සිද්ධියකට එහාගේ දේශපාලන මැදි හතුයිමක් ඒකට තිබුණයි කියන කාරණාව. දැන් මම මෙහිදී සඳහන් කරන්න ඕනේ මේ තොණ්ඩමන් මැතිතුමා රජයේ ඒ අවස්ථාවේ අභාප්‍රාප්ත වෙනකොට රජයේ ඇමතිවරේ. ඒ නිසා රජයේ අනුග්‍රහයෙන් අවමගුල පැවැත්වීම කියන කාරණය ඒක සාමාන්‍ය දෙයක්. දේහය පාර්ලිමේන්තුවට පවා ගෙනා. ඊළඟට මේ දේහය එතුමාට තිබුණු නිවස් දෙකක් තිබුණා. ඒ නිසා ගම්පොලට ගිහිල්ලා එතනින් මේක ගියා නුවරඑළියට. හැබැයි නුවරඑළියට යන අවස්ථාව වෙනකොට නුවරඑළිය ඇඳිරි නීති පැනවීම ඊට කලින් පනවලා තිබුණේ නැහැ. සාමාන්‍යයෙන් ඇඳිරි නීති පැනවීම වේල පහින් කියලා තියෙනවා. අවල් දවස් දෙකේ තින් බව දන්නේ. ඉරිදා විතරයි තිබුණේ. නමුත් සෙනසුරාදාත් ගම්පොලෙන් එහාට යන්න කලින් නුවරඑළිය දිස්ත්‍රික්කේ ඒ දිස්ත්‍රික්කේට ඇඳිරි නීති පැනවුවා. ඊට පෙර විශේෂයෙන් දෙහි රැගෙන යන වෙලාවේ ජීවන් තොණ්ඩමන් මහතාගේ හැසිරීම සහ ඒ වෙලාවේ ජනරාශී කරාසීම පිළිබඳව මෙහිමයි සාමාන්‍යයෙන් ඔය දමිළ වතුකරේ අය ඒගොල්ලන්ගේ සංස්කෘතිය චාරිත්‍ර අනුව ඒගොල්ලෝ උඩුකය නිරාවරණය කරගෙන යනවා අපි දකිනවා කෝවිලට යනකොටත් එහෙම තමයි ඒ නිසා එයා ඒතරම් මෝරපු දේශපාලකෙක් නෙවෙයි දේශපාලනේ තාම වෙලා තිබුණේ නැහනේ ඒක නිසා තමන්ගේ පියාගේ දේහය පිළිබඳව එසේ කටයුතු කරන්න ඇති නමුත් මම මෙහිදී සඳහන් කරන්න ඕනේ ඒ වතුකරේ අපි දැක්කා වතුවල ජනතාව කොයි ආකාරයෙන්ද වැළපුණේ කියලා ඒ ඇතුලේ මෙතනට එන්නේ නැතුව ඒක නිසා රජයක් හැටියට මේක ඒක තුලණය කිරීම සඳහා ඒ කැදිරි නීතිය පනවලා ඒක අවම කරගත්ත මේ වෙනතුරු වාර්තා වෙලා නැහැ ඒ සිද්ධි නිසා කොවිඩ් ආසාදිතේ පුණ ගැහුණයි කියලා ඊළඟ කාරණේ තමයි අපිට ওই හේතුව අවශ්‍ය වෙන්නේ නැහැ නුවර දිනන්න ඒ ඔබතුමන්ලා වැඩි ගත්ත ඡන්ද සංඛ්‍යාව ඊළඟ සැරේ නමින්දු සායනායක මහත්මයන්ටයි දිගම්බර මහත්මයා කොටස් දෙක වෙන් වෙනකොට ඒක අපිට දිනන්න පුළුවන්. ඊළඟ කාරණේ තමයි කොවිඩ් මරණ 11කට සීමා වුණේ. දැන් පහුගිය සති දෙක තුල එක මරණයක්වත් වාර්තා වුණා රුවෙට් පිළින් ආපු අයගේ මරණයෙන් පස්සේ. ඊළඟ ඒ නිසා අපි මෙහිදී ආසාදිත වූ අයගේ සංඛ්‍යාවට වඩා රෝහලේ ඉන්න දැන් වැඩි සුවවී ගිය සංඛ්‍යාව.
මේක අපි බලන්න ඕනේ සංසන්දනය කළා මේ මරණ අනුපාතය දශම ගානකට තියෙන්නේ රටවල එහෙම නෙමෙයි සුව වෙන අනුපාතයත් එහෙමයි ඊළඟ කාරණේ තමයි දැන් ෆ්‍රන්ට් ලයින් එකේ ඉන්න රෝගීන් සමග වෛද්‍යවරු හෙදෙහෙදියන් සෞඛ්‍ය කාර්ය මණ්ඩලය ඊළඟට අපේ PHI මහතුරු මේ වගේ අය හැබැයි මේ සියලු කිසිම කෙනෙකුට අද වෙනතුරු මේ ආසාදෙන උන්නයි කියලා වර්තාවක් නැහැ. මේ ජායල සුදුවැල්ලේදී මද්රව්‍යයට අබ්බැහිවෙච්ච අය අල්ලන්න PPE දීලා හරියන්නේ නැහැ. PPE දීලා කොහොමද ගස් නැගින්නේ? සමහර අය ගස් උඩනේ හිටියේ. සමහර මද්රව්‍ය ලෝලින් ගස් උඩන ගල හිටියේ. ඒතර PPE එක ඇඳගෙන ගස් නැගින්න බෑ. ඉතින් ඒක නිසා මම මෙහිදී සඳහන් කරනවා නමුත් අවාසනාවන්ත සිද්ධියක් එතන සිදු වුණා. ඉතින් ඒක නිසා නමුත් ඒ හැමදේනම නාවික හමුදාවේ ආසාදනය වුණේ ඇත්ත නමුත් අති බහුතරයක් මේ වෙනකොට සුව වෙලා ගිහිල්ලා තිනවා. ඊළඟ කාරණේ තමයි විදේශගත වෙලා ලංකාවට එනකොට දැන් සමහර රටවල් වල අපි දන්නවා විවිධ හේතුන් නිසා නෛතික හේතුන් මත එයාට පොදු සමාකාලය දුන්නේ කුවේට් වගේ රටවල් අපිට විතරන්නේ ලෝකෙට. දැන් බලන්න දැන් අපේ රටේ ලාංකිකින්ට වඩා මැද පෙරද ගින්නේ කුමන රටවල් ළයද? පිලිපින ජාතිකේ, බංග්ලාදේශ්, පකිස්තාන්, ඉන්දියා. දැන් ඒගොල්ලෝ කවුරු හරි මේ වගේ තමන්ගේ රටවලට ගෙනවද? අපේ අපිට ධාරිතාවයේ තිබෙන ප්‍රමාණයට අපිට තියෙන ගුවන් යාන සංඛ්‍යාව අනුව අපි ඒ කටයුත්ත කරගෙන යනවා. ඩුබයි වලින් ගේනවා, ඊළඟ දවස් දෙකකින් කටා වලින් එනවා, ඊළඟ තව දවස් දෙකකින් සිංගප්පූරු වලින් ගේනවා, ඊළඟ මාලෙන් ගේනවා. ඉතින් මේ විදිහට රජයේ මේ සීමිත සම්පත් ප්‍රමාණය මේක කළමනාකරණය කරගෙන තමයි මෙහෙම කරන්නේ. ඊළඟට මම දැක්කා මෙතන සඳහන් කළා අසමත් කියලා රජය. රජය අසමත් නැහැ. රජය අසමත් වෙනු නම් කොහොමද හොඳම තියෙන රටවල වලින් නැමේ? දැන් නව ශ්‍රීලන්තයේ දින 3කට කලින් සම්පූර්ණ රට විවෘත කළා මාස දෙකහමාරකට පස්සේ. හැබැයි මේ මාස දෙකහමාර තුල තමන්ගේ රටේ කිසිදු පුරවැසියෙක් විදේශ රටක ඉඳලා තමන්ගේ ගුවන් තොටුපළින් ඇතුළට ගත්තේ නැහැ. හැබැයි අපි එහෙම නෙවෙයි. අපි ඊට වඩා වෙනස්ව කටයුතු කළා. ඊළඟට සඳහන් කරන ඊළඟට ආපු තර්කය තමයි මේ රජයේ මුදල් වියදම් කිරීම. ඒ කළා තියෙන ජනතා සුවසිද්ධියට ලක්ෂ 55කට රුපියල් 5000 ගානේ එක සැරයක් දෙනකොට දසලක්ෂ 25000 වතාවන් දෙනකොට ඒ වගේ දෙගුණයක් ලක්ෂ 74ක් පවුල් වලට මේ සහනය ලැබිලා තිනු මේ මාස දෙක තුල. ඉතින් ඒක නිසා මේ අපිට හොඳ භාණ්ඩාගාරයක් ලැබුණේ නැහෙනේ. GDP එක 2.2යි ආණ්ඩුව බාර ගන්නකොට බිලියන 4.2 ඩොලර් වලින් අවුරුදු තව 4ක් ණය ගෙවන්න ඕනේ අපි. ඉතින් මේ වගේ ඊළඟට මුළු ලෝකෙම ඇතිවෙච්ච තත්ත්වයේ තුල එක රටකට බෑ තව රටකට සහාය දක්වන්න උදව්වක් කරන්න. ඉතින් මේ තත්ත්වයේ තුල ඇඟලුම් අපනෑනේ. ඊළඟට මේ රබර් මිල පහළ වටුණා. ඊළඟට ආදෑම්බදු පළවෙනි කාර්තුව